හරි අද අපිට තියෙන්නේ 4:16 කියන අනුමාතෘකාව. කුකුළු පාලන ක්‍රම සහ කුකුළු නිවාස ගැන කතා කරන්න තියෙනවා. කුකුළු පාලන ක්‍රම සහ කුකුළු නිවාස. රයිට්. එතකොට දැන් මේ කුකුලන් පාලනය ගැන කතා කරනකොට අපි ඉස්සෙල්ලා මේ කුකුළු වර්ග ගැන මොනවටද අපි මේ කුකුලන් නැති කරන්නේ සහ එයාලා වර්ග කරන්නේ කොහොමද? ඉස්සෙල්ලා ඒ ටික කතා කරලා ඉන්න ඕනේ. ඊට පස්සේ අපි යනවා කුකුලන් නැති කරන ක්‍රම ගැන කතා කරන්න. එතනදී අපි කතා කරනවා කුකුළු නිවාස සම්බන්ධව. රයිට්. හරි. එතකොට දැන් ලංකාව ගත්තාම ලංකාව වගේ රටක සාමාන්‍යයෙන් දැන් සත්ව නිෂ්පාදන අතින් මේ කුකුලන් ආශ්‍රිත නිෂ්පාදන. කියන්නේ දැන් කුකුලන් ගොඩක් වෙලාට ඇති කරන්නේ මස් සහ බිත්තර වලටනේ. ඒක ගොඩක් ජනප්‍රියයි නේ. දැන් ගොඩක් අය කුකුල් මස් කන්න පුරුදු වෙලා තියෙනවා. එතකොට ඇයි ලංකාවේ මෙච්චර කුකුලන් ආශ්‍රිත නිෂ්පාදන? හරි. එහෙම නැත්නම් කුකුල් පාලන ක්‍රම ජනප්‍රිය වෙලා තියෙන්නේ කියලා අපි දැනගන්න ඕන. පැහැදිලිද? නිකන් හිතුවොත් ඇයි කියලා එහෙම ජනප්‍රිය වෙන්නේ? ඒකත් තමයි මෙහෙම දැන්. හිතන්නකෝ දැන් ගව පාලනය සහ කුකුල් පාලනය ගත්තාම ගවයෙක්ගෙන් නිෂ්පාදනයක් ගන්න අපි සෑහෙන කාලයක් ඉන්න ඕනේ. හරි. අනිත් එක පාලන ක්‍රම හරි අමාරුයි. ගව පාලනය කියන එක. මොන හරි ලෙඩක් හැදලා හරකෙක් මැරුණොත් එහෙම වෙන පාඩුව සෑහෙන වැඩි. හැබැයි කුකුලන් ගත්තොත් කුකුලෙක්ගෙන් නිෂ්පාදනයක් ගන්න ගොඩක් කල් යන්නේ නැහැ. සාමාන්‍යයෙන් සතෙක් දැන් දවස් 35න් විතර මරලා මස් වලට ගන්න පුළුවන්. හරි. එතකොට බිත්තර ගත්තොත් බිත්තර හදන්න ගත්තොත් සාමාන්‍යයෙන් මාස 4මාරකින් විතර වගේ පස්සේ කිකිලියන්ගෙන් බිත්තර ගන්න පුළුවන්. එතකොට එක සතෙක් මැරුණා කියලා ලොකු පාඩුවකුත් නැහැ. ඒතර පාලන ක්‍රම ගොඩාක් අමාරු නැහැ. ගවයින් තරම් අමාරු නැහැ. මෙන්න මේ වගේ දේවල් හින්දා දැන් ලංකාවේ සෑහෙන මේ කුකුල් පාලන ක්‍රම ජනප්‍රිය වෙලා තියෙනවා. අනිත් එක මේ ඉන්න පාරිභෝගිකයන්ගේ ඉල්ලුමත් මේ කුකුල් මස් සහ බිත්තර සඳහා වැඩි. මොකද දැන් අපි දන්නවනේ අපි ආහාර පාඩමෙන් කතා කරන්නේ ඔය අපිට දෛනික ප්‍රෝටීන අවශ්‍යතාවයක් තියෙනවා. මේ ප්‍රෝටීන ගන්න අපි ප්‍රෝටීන සහිත ප්‍රබෝ අපේ ආහාරයට එකතු කරගන්න ඕනේ. හරි. එතකොට මස්, කිරි, බිත්තර ඔය වගේ දේවල් වල ඉන්නේ ප්‍රධාන වශයෙන් අපිට ප්‍රෝටීන් හම්බෙන්නේ මාළු. ඉතින් දැන් මේවා ගත්තාම දැන් මස් වර්ග එතකොට මාළු ගත්තාම මේවා ගොඩක් මිලයි. හරි. ඉතින් බිත්තරයක් කියන එක සාමාන්‍යයෙන් රුපියල් 15ක් 20ක් විතර වගේ වෙන්නේ. ඉතින් ඒකේ ඊටාම ලාභදායී ප්‍රෝටීන් ප්‍රබය. හරි. ඒතකොට මිනිස්සුන්ගේ බිත්තර පරිභෝජනය වැඩි. ඊට අමතරව සාමාන්‍ය අනෙකුත් මස් එක්ක සාපේක්ෂව බලනකොට දැන් එළු මස්, එතකොට හරක් මස්, ඌරු මස් වගේ ඒවාත් එක්ක සාපේක්ෂව බලනකොට කුකුල් මස් වල මිල සාපේක්ෂව අඩුයි. හරි. එතකොට ඒකින්ද මෙන්න මේ වගේ හේතු ගණනාවක් හින්දා ලංකාවේ මේ කුකුල් පාලන ක්‍රම ජනප්‍රිය වෙලා තියෙනවා. රයිට්. හරි. එහෙනම් අපි යන්කෝ ටියුට් එකට බලන්න 4:16 මෙන්න මෙහෙම කියනවා කුකුළු පාලන ක්‍රම හා නිවාස. ඔයාලගේ ටියුට් එකේ 20 වෙනි පිටුවේ තියෙනවා. කියනවා මෙහෙම ශ්‍රී ලංකාව තුළ කුකුළු පාලනය සඳහා ගොවීන් පෙළඹීමට හේතු. ඇයි ගොවියෝ මේ කුකුළු පාලනය කරන්නේ? හරි. ඒතකොට මම මේ දැන් හේතු කීපයක් කිව්වා ඔයාලට. එහෙනම් අපි ලියමුකෝ. එකක් තමයි ලියන්න පළවෙනි එක. මස් හා බිත්තර වලට පවතින ඉල්ලුම වැඩිවීම. මස් හා බිත්තර වලට පවතින ඉල්ලුම වැඩිවීම. මස් වලට බිත්තර වලට තියෙන ඉල්ලුම ගොඩක් වැඩි. ඊට දෙවෙනි එක ලියන්න. ඉතා කෙටි කලකින් නිෂ්පාදන ලබාගත හැකිවීම. ඉතා කෙටි කලකින් නිෂ්පාදන ලබාගත හැකිවීම. කෙටි කාලෙකින් නිෂ්පාදන ගන්න පුළුවන්. ඊළඟට මේක ඉඩ ප්‍රමාණය. දැන් ඉඩ කියන එක ඇත්තටම සීමිතයිනේ. හිතන්නකෝ දැන් ගව පට්ටියක් හදනවා නම් කොච්චර ඉඩක් ඕනේද නේ? ගව නිවාස හදා ගන්න ඕනේ. එතකොට ගවෙන්ට ඉන්න ඒ ගව නිවාසය ඇතුළේ ඉන්න තියෙන්න ඕනේ. එතකොට එයාලට ලොකු ඉඩ ප්‍රමාණයක් ඕනේ. ඊට පස්සේ එයාලට තෘණ භූමි තියෙන්න ඕනේ. හරි. දැන් කුකුල් පාලනයේදී එහෙම නැහැනේ. අපි දන්නවා පොඩි ඉඩක සෑහෙන කුකුල් ප්‍රමාණයක් දාන්න පුළුවන්. හරි. ඒතොර ඒකත් එක හේතුවක්. මොකද ඉඩකඩ කියන එක හැමෝටම නැහැනේ. ඒක සීමිත දෙයක්. ගොඩාක් ඉඩකඩ තියෙනවා නම් ගව පාලනයට යන්න පුළුවන්. එහෙම නැත්තම් කුකුල් පාලනය හරි ලේසියෙන් කරන්න පුළුවන්. පොඩි හෝල් එකක් තිබ්බම ඇති. හරි. රයිට්. ඒක ලියන්න. අඩු ඉඩ ප්‍රමාණයක වැඩි සතුන් ප්‍රමාණයක් ඇති කළ හැකි වීම. අඩු ඉඩ ප්‍රමාණයක වැඩි සතුන් ප්‍රමාණයක් ඇති කළ හැකි වීම. හරි. ඊට හතරවෙනි කාරණාව දාගන්න පාලනය පහසු වීම.
පාලනය පහසු වීම. කුකුළු පාලනය සාමාන්‍යයෙන් අනෙකුත් සතුන් පාලනයට වඩා ලේසි. හරි ගව පාලනය, එළු පාලනය වගේ ඒවා ගත්තාම ඊට සාපේක්ෂව ලේසි. පැහැදිලිනේ? රයිට්. හරි. ඊළඟට දැන් ඔන්න අපි මේ කුකුළු වර්ග ගැන කතා කරන්න යනවා. කුකුළු වර්ග. රයිට්. එතකොට මෙයාලා අපිට වර්ග කරන්න පුළුවන් ආකාර දෙකකට මේ කුකුළු වර්ග කියන ඒවා. එකක් තමයි සම්භවය අනුව. සම්භවය. එතකොට මෙයාලා කොහෙද සම්භවය ලැබලා තියෙන්නේ? අනිත් එක කාර්ය අනුව. මෙයාලා මොකටද පාවිච්චි කරන්නේ? කාර්ය. හරි. ඒ කියන්නේ මෙයාලා මස් සඳහා ගන්නවද, බිත්තර සඳහා ගන්නවද, නැත්නම් මේ දෙකටම ගන්නවද? එහෙම නැත්නම් වෙනත් කාර්යයක් සඳහා ඔය පොර කුකුළු වගේ ඇති කරන්නේ. හරි. يعني ක්‍රීඩා සඳහා එහෙම ගන්නවද? රයිට්. අන්න ඒ වගේ අපිට වෙන් කරන්න පුළුවන්. රයිට්. හරි. එතකොට මේ බලන්නකො. මෙහෙම කියනවා. බලන්න ටියුට් එකේ සම්භවය හා ඇති කරනු ලබන කාර්ය අනුව කුකුළු වර්ග පහත අයුරු කාණ්ඩ කළ හැක. මෙන්න මේ විදිහට කාණ්ඩ කරන්න පුළුවන් කියලා කියනවා. පළවෙනි එක සම්භවය අනුව. බලන්න සම්භවය අනුව එකක් ඇමරිකන් වර්ග. හරි ඇමරිකන් වර්ග උදාහරණයක් දීලා තියෙනවා. ඔය වර්ග නෙවෙයි අතරම වර්ග තමයි වචනේ. වර්ගය කියන එක. හරි බ්‍රීඩ් කියන එක. ඇමරිකන් වර්ග. ඒතර උදාහරණයක් දීලා තියෙනවා RIR කියන එක. RIR. හරි. රෝඩ් අයිලන්ඩ් රෙඩ් කියන එක තමයි RIR කියන. අපි ඉස්සරහට බලමු යාලා ගැන එක එකනා ගැන වෙන වෙනම බලමු. රයිට්. ඊළඟට යුරෝපීය වර්ග ඉන්නවා. යුරෝපීය වර්ග ඔස්ට්‍රලොප් කියන එක. ඔස්ට්‍රලොප්. ඊළඟට මධ්‍යධරණීය වර්ග ඉන්නවා. ලෙගෝන්. ලෙගෝන් ලගෙත් ඔය ගොඩක්ම ජනප්‍රියයි වයිට් ලෙගෝන් කියන එක. කියන්නේ සුදු පාට. හරි. සුදු පාට පිහාටු තමයි තියෙන්නේ. අපි වෙන වෙනම කතා කරමු කට්ටිය ගැන. හරි ලෙගෝන් කියන එක. ඊළඟට ආසියාතික වර්ග ඉන්නවා. බලන්න නම් දැක්කම කියන්න පුළුවන්. හරි බ්‍රහ්මා. නිකන් ඉන්දියානු නමක් නේ තියෙන්නේ. සහ අනිත් එක නා කොචින්. ඔන්න ඔය කට්ටිය. රයිට්. එතකොට ඒ විදිහට මෙයාලගේ සම්භවය අනුව අපිට මෙයාලගේ මේ වර්ග වෙන් කරලා අඳුර ගන්න පුළුවන්. හරි. ඊළඟට බලමු කාර්ය අනුව. කාර්ය. දැන් මොකටද මෙයාලා පාවිච්චි කරන්නේ? දැන් අපි දැන් දන්නවනේ ප්‍රධාන කාර්යයන් දෙකයිනේ තියෙන්නේ. එකක් බිත්තර අනිත් එක මස්. හරිද? ඒතකොට සමහර කට්ටිය ඉන්නවා බිත්තර ගන්න හොඳ කට්ටිය. එයාලා ඊටාම අඩු කාලෙකින් බිත්තර දානවා සහ අවුරුද්දකට වැඩි බිත්තර ප්‍රමාණයක් දෙනවා. ඒතකොට එයාලා අපි බිත්තර පිණිස තමයි ඇති කරන්නේ. හරිද? බිත්තර නැති වුනහම ඉතින් මරලා දානවා. හරි බිත්තර නැති වුණාද අර ඔය කඩවල වල ගන්න තියෙන කරි චිකන් කියලා. ඒ කරි චිකන් කියලා කියන්නේ ගොඩක් වෙලාට ඒ බිත්තර දාලා නිකන් අන්තිමට වැහැරිච්ච මේ කිකිලියෝ තමයි ඒ කරි චිකන් කියලා තියෙන්නේ. හරිද? රයිට්. එතකොට එකක් බිත්තර සඳහා. එතකොට අර මම කිව්වේ අඩු කාලෙකින් ඒ කියන්නේ අඩු කාලෙකින් ලිංගික පරිණතියට ඇවිල්ලා බිත්තර දාන්න පටන් ගන්නවා. එක. හරි. අනිත් එක අවුරුද්දකට වැඩි බිත්තර ප්‍රමාණයක් දෙන්න ඕන. තේරුණාද? ඔන්න ඔය සාධක දෙකම තියෙනවා නම් අපි ආව තෝරගන්නවා බිත්තර දාන්න. හරි. සමහර සත්තු ඉන්නවා. මෙයාලා බිත්තර දාන්න ගතවන කාලය ගොඩක් වැඩි. එහෙම නැත්නම් ලිංගික පරිණතයට එන්න යන කාලය වැඩි. දාන බිත්තර ප්‍රමාණය හරි අඩුයි. අවුරුද්දකට බිත්තර ටිකයි දාන්නේ. ඒකට ඒ වගේ සත්තු අපි මස් පිණිස ඇති කරනවා. හරිද? මෙයාලගේ දේහ බර වැඩි වෙන්න ඕනේ. සාමාන්‍යයෙන් අනිත් සත්තුන්ට වඩා දේහ බර වැඩි. ශරීරය විශාලයි. ඒතෝරනේ හොඳට මස් තියෙන්නේ. හරි. සමහර අය ඉන්නවා ඔය දෙකටම පාවිච්චි කරන්න පුළුවන්. හරි බිත්තර සහ මස් කියන දෙකටම පාවිච්චි කරන්න පුළුවන්. සමහර අය දැන් ඔය විශේෂයෙන්ම ඉන්දියාව වගේ රටවල්. හරි ඉන්දියාව වගේ රටවල් වල ක්‍රීඩා තියෙනවා. ඔය පොර කුකුලන්ගේ ක්‍රීඩා. හරි යාලා ඔට්ටු දානවා එහෙම සෙල්ලම් කරනවා. එතකොට අන්න ඒවට. හරි පොර කුකුල්ලු කියලා කියන්නේ. හරි ඔන්න ඔය පොර කුකුල්ලු ඇති කරනවා. ඒතකොට යාලා බිත්තර පිණිසවත් නෙමෙයි ඇති කරන්නේ. වෙනත් කාර්යයක් සඳහා ඇති කරන්නේ. පැහැදිලිද? එතකොට යාලා අපි අර වෙනත් කියන කැටගරි එකට තමයි වර්ග කරන්නේ. රයිට්. හරි එහෙනම් කාර්ය අනුව බලන්නකො එකක් තමයි බිත්තර සඳහා බලන්න කවුද ඉන්නේ? වයිට් ලෙගෝන්. මං කිය අර ලෙගෝන් ආකාරය ඉන්නවා කියලා ලෙගෝන් අතන සුදු පාට පියාටු තියෙන කට්ටිය නෙවෙයි ඉන්නේ. මේ තව මේ වෙන පාට තියෙන පියාටු තියෙන කට්ටියත් ඉන්නවා. ඒ උනට බහුතරයක් වයිට් ලෙගෝන් සුදු පාට පියාටු තියෙන කට්ටිය. දේහ සුදු පාට. හරි. ඊළඟට මස් සඳහා බලන්නකො බ්‍රහ්මා සහ කොචින්. ඔන්න ඔය දෙන්න ඇති කරනවා. අර ඉන්දියානු මේ ආසියාතික වර්ග. ඊළඟට ද්විකාර්ය. අන්න බිත්තරයි මසුයි දෙකට. හරි ද්විකාර්ය. RIR සහ ඔස්ට්‍රලොප්. හරි RIR සහ ඔස්ට්‍රලොප්. ඒතකොට RIR කියන්නේ ඇමරිකන් වර්ගයක්, ඔස්ට්‍රලොප් කියන්නේ යුරෝපීය වර්ගයක්. ඊළඟට වෙනත් කියන එකට අපි දානවා ඉන්දියන් ගේම් කියන එක කියනවා. හරි ඕක සාමාන්‍යයෙන් අපි සාමාන්‍ය විහාරය කියනවා පොර කුකුලා කියලා.
පොර කුකුලා. රයිට්. හරි. එහෙනම් දැන් අපි බලමු එක එක්කෙනා කොහොමද කියලා. හරිද? ඔන්න මුලින්ම අපි කතා කරනවා ලෙගෝන් ගැන. හරි. දැන් මේකේ ඔයාලට බලා ගන්න පුළුවන් ලෙගෝන් මේ ලස්සන සුදු පාට කුකුලෙක්. පේනවනේ. හරි. සුදු පාට කුකුලෙක්. හරි. එතකොට මේ ඇවිල්ලා අර වයිට් ලෙගෝන් කියන එක තමයි ඔය තියෙන්නේ. හරි. එතකොට ලෙගෝන් ලා කීපයක් ඉන්න පුළුවන්. අපි බලමු මේ ලෙගෝන් යටතේ. වයිට් ලෙගෝන් වර්ගයේ වැඩි ජනප්‍රියතාවයක් ඇති නමුත්. හරි. එතකොට වයිට් ලෙගෝන්ලා තමයි වැඩිපුර ජනප්‍රිය වෙන්නේ. හරි. එහෙම ජනප්‍රිය වුණාට මෙහෙමත් කියනවා දුඹුරු කළු වර්ගද ඇත. හරි. දුඹුරු පාට කට්ටියක් ඉන්නවලු කළු පාට වර්ගයක් ඉන්නවලු. සම්භවය අනුව මධ්‍යධර්ණී කාණ්ඩයට අයිති වෙනවලු මෙයාලා. බිත්තර සඳහා තමයි ඇති කරන්නේ. තේරෙනවද? බිත්තර සඳහා ඇති කරන්නේ. රයිට්. බලන්න මෙහෙම කියනවා. හරි. එතකොට මෙයාලා තමයි ලෝකේ හොඳම බිත්තර නිෂ්පාදකයා. හරි. මෙයාලා ඇවිල්ලා මොකද්ද? ලෝකේ හොඳම බිත්තර නිෂ්පාදකයා. හරි. බලන්න ඇයි එහෙම කියන්නේ කියලා. හේතුව මෙන්න මෙහෙම. මාස 4 හෝ 4.5ක් වගේ යනකොට මෙයාලා බිත්තර දාන්න පටන් ගන්නවා. ඒ කියන්නේ සාමාන්‍යයෙන් අනිත් සතුත් එක බලනකොට ඒක සාපේක්ෂව අඩු කාලයක්. ඉතින් ඒක හොඳයිනේ අඩු කාලෙකින් බිත්තර දාන්න පටන් ගන්නවා නේ. ඒ කියන්නේ ඉක්මනට ලිංගික පරිණතියට එනවා. ඒකට ඒක අපිට වාසියක් නේ. රයිට්. මාස 4ක් 4.5ක් වගේ කාලෙකින් බිත්තර දාන්න පටන් ගන්නවලු. බලන්න අවුරුද්දට බිත්තර කොච්චර දානවද කියලා. 280ක් 300ක් විතර වගේ දානවා. දැන් මෙහෙමයි සාමාන්‍යයෙන් අපි ගත්තාම කිකිලයකගේ දැන් ඔය ඩිම්බයක් හරි මෝචනය වෙන ඩිම්බයක් ඒක කවචකින් වට වෙලා එළියට එන එකට තමයි අපි කියන්නේ බිත්තරයක් කියලා. තේරෙනවද? ඩිම්බයක් තමයි ඕක ඇතුලේ තියෙන්නේ. හරි. ඉතින් අපි සාමාන්‍ය දල වශයෙන් ගත්තොත් ওই ක්‍රියාවලිය කියන්නේ බිත්තරයක් හැදෙන්න පැය 26ක් යනවා. පැය 26ක්. ඒකට ආයි කියන ආසන්න වශයෙන් දවසකට එකක්. හරි. පොඩි වෙනසක් නේ තියෙන්නේ. පැය 26ක් කිව්වම. හරි පැය 24යිනේ දවසකට. ඒකට දවසකට එකක් වගේ තමයි සාමාන්‍යයෙන් බිත්තර දාන්නේ. හරි. හැබැයි මෙහෙමයි කිකිලුව එහෙම හැමදාම බිත්තර දාන්නෙත් නෑ. ඒතකොට බිත්තර දාන එක මේ වරිග අනුව වෙනස් වෙනවා. අනිත් එක එයාලගේ ඔය හෝමෝන මට්ටමේ ඒවත් එක්කත් වෙනස් වෙනවා. සාධක ගොඩාක් බලපානවා. හරි. පාරිසරික සාධක මත පවා වෙනස් වෙනවා. දැන් උදාහරණයක් විදිහට මෙහෙම හිතන්නකෝ. දැන් ඔය එකපාරක් දැන් ඔය අපි කැම්පස් ඉන්නකොට පේරාදෙණියේ ඉන්නකොට පේරාදෙණියේ තියෙනවා මේ ලොකු මේ ෆාම් එකක් කුකුල්ලු ඇති කරන. හරි. එතකොට මේ එකපාරක් කොහොම හරි රෑ මේ අර බල්ලෝ රංචුවක් ඇවිල්ලා ඉවරලා මේ අර කුකුලන්ව කණ්ඩ හදලා. ඉතින් කණ්ඩ බෑ ඇතුළේනේ ඉන්නේ. කුකුල් නිවාසය ඇතුළේනේ ඉන්නේ. ඉතින් අර මේ කුකුල්ලෝ බය වෙච්ච පාර. හරි. බය වෙච්ච පාර පහුවදා යනකොට කුකුල් ඔක්කොම අර එක පැත්තකටලා බයේ හැංගිලා වගේ ඉන්නවා. බිත්තර නැහැ. හරි. ඒ කියන්නේ එහෙම බය වුණාම මෙයාලගේ හෝමෝන මට්ටම් වෙනස් වුණාම මෙයාලා බිත්තර දාන්නේ. තේරුණාද? හරි. එහෙමත් වෙනවා. ඒතකොට පාරිසරික සාධක උෂ්ණත්ව වෙනස් වීම මේ වගේ දේවල් හින්දාත් මෙයාලා බිත්තර දාන එක වෙනස් වෙන්න පුළුවන්. හරි. ඒතකොට බිත්තර සංඛ්‍යාව වෙනස් වෙනවා. ඒතකොට මෙතන කියනවා දැන් ලෙගෝන්ලා වයිට් ලෙගෝන්ලා ගත්තාම එයාලා අවුරුද්දකට කොච්චරද බිත්තර 280ක් 300ක් විතර දානවලු. ඒක හොඳ අගයක්. හරිද? 280ක් 300ක් විතර කියලා කියන්නේ. රයිට්. ඒතකොට බලන්න බිත්තර ගොඩක් විශාලයි කියලා කියනවා. ලොකු බිත්තර දාන. රයිට්. ඒතකොට පරණත ගෑනු සතෙක් කිලෝ 2ක් විතර වගේලු බර වෙන්නේ. හරිද? රයිට්. ඒතකොට මෙයාලාගේ බලන්න කරමල තනි රෝස පාට කරමලක් තියෙන. ඒතකොට ඒකෙන් අඳුර ගන්න පුළුවන්. හරි. දේහය සම්පූර්ණයෙන්ම සුදු පාටයි. තනි රෝස කරමල. හරි. ඒ සම්පූර්ණ සුදු පාටෙන් වයිට් ලෙගෝන්ලාගේ විතරයි ඈ. ලෙගෝන් කිව්වහම සුදු පාටම නෙවෙයි ඈ. රයිට්. හරි. අපි යන් ඊළඟ එක්කෙනාට. බලන්න කවුද ඊළඟ එක්කෙනා? රෝඩ් අයිලන්ඩ් රෙඩ් කියන එක්කෙනා. RIR. හරි. එතකොට අපි මෙයාගේ සම්භවය ගැන කතා කරා. මෙයා කොයි සම්භවය? ඇමරිකානු සම්භවයක් තියෙන. හරි. මෙයා ද්විකාර්යයක් කෙනෙක් නේ. මෙයා කාර්ය අනුව වර්ගීකරණයක් කරන්නේ ද්විකාර්ය. රයිට්. ශරීරයේ පොඩ්ඩක් නිකන් අර මේ කොටු ගතිය, කොටු ෂේප් එකක් තියෙනවා. හරි. චතුරස්‍රාකාර ගතියක් තියෙනවා. පේනවනේ. හරි. අර මේ දැන් ලෙගෝන්ලා එක්ක බලද්දී ඒ තිබ්බ ෂේප් එක නෙවෙයි. හරිද? මෙයාගේ නිකන් කොටු ගතියක් පේනවා. පැහැදිලිද? හරි. රයිට්. ඊට පස්සේ මෙහෙම කියනවා. දුඹුරු මිශ්‍ර රතු පාටවලු තියෙන්නේ. හරි. පොඩක් දුඹුරු ගතියක් නේ තියෙන්නේ යාගේ. හරි. දුඹුරු මිශ්‍ර රතු පාටක් තියෙනවා. තනි රෝස කරමලක්. මෙයාගේත් කරමල ගත්තොත් රෝස පාටයි. හරි. බිත්තර දාන්න පටන් ගන්නවලු කොහමද? මාස 4.5ක් 5කින් විතර. හරි. මාස 4.5කින් 5කින් විතර බිත්තර දාන්න පටන් ගන්නවලු. අවුරුද්දකට ඔච්චරක් විතර දානවද බිත්තර? හරි. 180ක් 200ක් විතර. දැන් බලන්නකෝ අර ලෙගෝන්ලත් එක්ක ලෙගෝන්ගේ 280 300 විතර වුණානේ. 280 300. මෙයාගේ හරි.
වස්තුක 200ක් විතර වගේ තමයි දාන්නේ. හරි. හැබැයි ගැටලුවක් නෑ මෙයා ද්විකාරයක් කෙනෙක්. ඒතකොට මෙයා මස් පිණිසත් ගන්න. රයිට්. හරි. බිත්තර අන්න බිත්තර විශාලයිලු. ඒක හොඳයි. හොඳ දෙයක්. පිරිමි සතෙක් කොච්චරක් විතර බරයිද? කිලෝ 4ක් විතර බරයිලු. ගෑනු සතෙක් කිලෝ 3ක් විතර බරයිලු. ඒතකොට දැන් ලෙගොල්ලා ගත්තොත් ගෑනු සතෙක් කිලෝ 2යිනේ. මෙයාලගේ කිලෝ 3ක් විතර බරයි ගෑනු සතෙක්. පැහැදිලිද? ඒතකොට ඔයාලට මේ කුකුළු වරිග අඳුර ගන්න පුළුවන් වෙන්න ඕන ලක්ෂණත් එක්ක ලක්ෂණත් එක්ක අඳුර ගන්න පුළුවන් වෙන්න ඕන. හරි. බලන්න ඊළඟට බ්‍රහ්මා කියන එක්කෙනා බ්‍රහ්මා මෙයා ගොඩක් ලස්සන කෙනෙක් නේ. බලන්න මම දැක්කම ඇති කරන්න ආසයි දෙනවනේ. ගොඩක් බ්‍රහ්මා කියන එක්කෙනා ආසියානු සම්භවයක්. ඒ කියන්නේ ඉන්දියානු නමක් නේ තියෙන්නේ බ්‍රහ්මා කියන එක්කෙනා. හරිද? රයිට්. බලන්න දේහය ගැන මෙන්න මෙහෙම කියන ආසියානු සම්භවයක් තියෙනවා. ඒක හරි. මස් ගන්න තමයි මස් පිණිස තමයි මෙයාලා ඇති කරන්නේ. රයිට්. මම දැකලා තියෙනවා මේ ලංකාවේ වුණත් සමහර ගෙවල් වල එහෙම මේ මෙයාලා ඇති කරනවා මේ ලස්සනට. එහෙම මස් ගන්න නෙවෙයි. හරි. කුකුළු දෙන්නෙක් විතර වගේ මේ ලස්සනට ඇති කරනවා. සාමාන්‍ය කුකුලන්ට වඩා මෙයා ගොඩක් ලස්සනයි. රයිට්. හරි. බිත්තර නිෂ්පාදනය ගොඩක් අඩුයි කියලා කියන්නේ. අවුරුද්දකට කොච්චරද? බිත්තර 60ක් 100ක් විතර වගේලු දාන්නේ. ඉතින් අවුරුද්දට බිත්තර 60ක් 100ක් අතර කියලා කියන්නේ ඒක ඊටාම අඩු වගේක්. ඒතකොට මේ වගේ සත්තු බිත්තර පිණිස ඇති කරන එක පාඩුයි. හරි. මොකද දැන් බිත්තර ගන්න අපි මෙයාලට කණ්ඩ දෙන්න ඕනේ. ඉතින් කණ්ඩ දීලා බිත්තර අඩුවෙන් නම් දෙන්නේ. ඒතකොට අපි ප්‍රමාණවත් නිෂ්පාදනයක් අපිට හම්බෙන්නේ නැහැ. අපි කණ්ඩ දෙන්න ලොකු යදමක් දරනවා මේක බිත්තර දාන්නේ අඩුයි. හරි. ඊට වඩා හොඳයි මස් පිණිස ඇති කරන එක. රයිට්. ඒතර වාණිජය ඊතරම් දියුණු වෙලා නැහැ කියලා කියන්නේ. හරි. හැබැයි අලංකාරය සඳහා ඇති කරනවා. ලස්සනට ඇති කරනවා. පිහාටු වල වර්ණය බලන්නකෝ. පිහාටු වල පාට හරි. නිල් පාට වෙන්න පුළුවන්. හරි. දුඹුරුසෝ සහ පඬුවන් තියෙනවා. මේ තියෙන නිල් පාට පිහාටුත් තියෙනවා. හරි. දුඹුරු පඬුවන් ওই පාට ඔක්කොගේම මිශ්‍රණයක් විදිහටත් තියෙනවා. රයිට්. ඊළඟට කරමල ගත්තොත් V shape එකක් තියෙන්නේ. V හැඩයට තියෙන කරමලක් තියෙන්නේ. බලන්න හොඳට. හරි. කරමල පොඩ්ඩක් නිකන් V අකුරක හැඩයට තියෙන්නේ. හරි. රයිට්. ඊළඟට කියනවා මෙහෙම. පරණත පිරිමි සතෙක් කිලෝ 4.5ක් විතර බරයි. හරි. ගැහණු සතෙක් කිලෝ 4ක් විතර බරයි. ඒතකොට දැන් ඔයාලට තේරෙනවනේ අර කලින් කට්ටියට වඩා මෙයාලගේ බර වැඩිනේ. ඒතකොට මස් පිණිස තමයි මෙයාලා හරියන්නේ. හරි. බිත්තර හරි අඩුවෙන් ඉපදවන. ඊළඟ එක්කන බලන්නකෝ. කොචින්. එයාත් ඇවිල්ලා ආසියානු සම්භවයක්නේ. ඒතකොට එයා ගන්නෙත් මොකටද? මස් සඳහා තමයි. බලන්න මෙහෙම කියනවා. ආසියානු සම්භවයක් ඇති මස් සඳහා වූ වර්ගයක. හරි. මේ කොචින් කෙනා බලන්න. රයිට්. හරි. ශරීරයේ විශාලයි. එතකොට මස් පිනිස ගන්නවා කියවම ඉතින් ශරීරයේ විශාල වෙන්න ඕන. පිහාටු වල පාට බලන්නකෝ. කළු, සුදු සහ පඬුවන්. හරි. කළු, සුදු සහ පඬුවන්. දැන් මේකේ අපිට බලන්න පුළුවන් මේ පඬුවන් වර්ණය ඊළඟට කළු පාට සහ සුදු පාට නම් ටිකක් අඩුයි. හරි. මෙයා නිකන් කළු පාට උරු නිල් පාටක් කියන වගේ තියෙන්නේ මෙයාගේ. හරි. රයිට්. එයාගේ පිරිමි සතෙක් කිලෝ 4.3ක් විතර වගේ බර වෙනවලු. අර බ්‍රහ්මා තරම් බර නැහැ. හරි. ගෑනු සතෙක් කිලෝ 3.6ක් විතර වගේ බරක් තියෙනවලු. අවුරුද්දකට බිත්තර දාන්නේ අර බ්‍රහ්මා වගේම තමයි බිත්තර 60ක් 100ක් විතර වගේ තමයි දාන්නේ. ඒතර බිත්තර අඩු වගේක්. ඒතර ඔයාලට තේරුම් ගන්න පුළුවන් වෙනකොට බිත්තර අඩු වගේක් දානවා නම් එයා බිත්තර පිණිස ඇති කරලා වැඩක් නැහැ. රයිට්. ඊළඟට යන්කෝ. මෙයා ඔස්ට්‍රලෝප් ගැන බලන්න. ඒතර ඔස්ට්‍රලෝප් ඇවිල්ලා මෙයාගේ සම්භාව්‍ය කොහෙද? යුරෝපීය සම්භාවයක් තියෙනවා. ඒක බලමු. ඔස්ට්‍රලෝප් යුරෝපීය සම්භාවයක් ඇත. හරි. ලංකාවේ ජනප්‍රිය ද්විකාර්ය වර්ගයක් කියලා කියනවා. ඔන්න ලංකාවේ පාවිච්චි කරන ජනප්‍රිය ද්විකාර්ය වර්ගයක් වෙනවා කවුද? ඔස්ට්‍රලෝප්. හරි. එහෙනම් ද්විකාර්ය කියන එකේ තේරුම මොකද්ද? ද්විකාර්ය කියලා කියන්නේ? ද්විකාර්ය කියලා කියන්නේ මස් සහ බිත්තර දෙකටමනේ. එහෙනම් ලංකාව ගත්තොත් ලංකාවේ මේ ඔස්ට්‍රලෝප් කියන කට්ටිය ද්විකාර්ය වර්ගයක් විදිහට ජනප්‍රිය වෙලා තියෙනවා කියලා කියන්නේ. පිහාටු දීප්තිමත් කළු වර්ණයක් ගනි බලන්න. පිහාටු වල පාට කළු පාට දීප්තිමත්. කියන්නේ දිලිසෙන කළු පාටක් මෙයාගේ තියෙන. හරි. ඊළඟට අවුරුද්දකට බිත්තර දානවලු 180ක් 200ක් විතර වගේ. 180ක් 200ක්. මතකද මෙයා රෝඩ් අයිලන්ඩ් රෙඩ් ගැන RIR ගැන කතා කරා. එයාගෙත් 180 200 නේ තිබ්බේ. මෙයාගෙත් 180ක් 200ක් විතර වගේ තියෙන. හරි. පරණත කුකුලෙක් කිලෝ 4ක් විතර වෙනවලු. ගැහණු සතෙක් කිලෝග්‍රෑම් 3ක් විතර වෙනවලු. පැහැදිලිද? ඒතර උන අපිට ටිකක් වැදගත් එක්කනේ. මොකද ලංකාවේ
ඇති කරන කෙනෙක්. ලංකාවේ ඇති කරන ජනප්‍රිය ද්විකාර්ය කෙනෙක්. right? හරි. ඊළඟට අන්න බලන්න. ඉංග්ලිෂ් ගේම් එහෙම නැත්නම් අපි කියනවා මොනවද? හරිද? පොර කුකුලා කියලා. පොර කුකුලා. right? හරි. ඉන්දියන් ගේම් කියලාත් සමහරලාට කියනවා. බලන්න දැන් අනිත් කුකුළුත් එක්ක බලනකොට දැන් මේ අනිත් කුකුළු බලන්න ඕන නිකන් අහිංසක ගතියන්නේ තියෙන්නේ මේ. හරි ලස්සනට අහිංසක විදියට ඉන්න ගතියන්නේ. මේකක නිකන් අර රෞද්‍ර ගතියක් තියෙන මේ පේනවනේ. හරි. හොඳට අර උස්විච්ච පාද තියෙන. හරි. සාමාන්‍යයෙන් ටිකක් උස වැඩි. නිකන් කොටන් බලාගෙන ඉන්න එක. හරි පොර කුකුලා. ඉන්දියාවේ තමයි ඔක ජනප්‍රිය වෙන්නේ. මෙහෙම කියනවා. ශ්‍රී ලංකාවේ ගම්බදව තරමක් කලාතුරකින් දකින්න පුළුවන් පක්ෂියෙක් කියලා කියනවා ගම්බදව. හරි. ලංකාවෙත් ඔය මේ මම අහලා නම් තියෙනවා මේ ඔය පොර කුකුලන්ගේ ඔය මිනිස්සු ඔට්ටුවට එහෙම ඔය වගේ දේවල් කරනවා කියලා. මම හිතන්නේ ඒක සත්ව හිංසනයත් එක්ක ඒවත් අහනම් වෙලා ඇති. හරි. right. මෙම සතාගේ ශරීරයේ හැඩි දැඩි බවක් දරනවා කියලා කියනවා. හැඩි දැඩි හොඳ හැඩි දැඩි එකක්. නැත්තම් මූට සටන් කරන්න බෑනේ. තැල්ල හා කරමල මනාව වැඩි ඇත. බලන්න හොඳට තැල්ලයි කරමලයි. හරි. තැල්ල කරමල දෙක හොඳට හැදිලා තියෙනවා. හරි. හොඳට හැදිලා තියෙන තැල්ල සහ කරමල. පිහාටු වල වර්ණ බලන්නකෝ. රතු මිශ්‍ර දුමුරු පාටක් ගන්නවලු. රතු පාට මිශ්‍ර දුමුරු පාටක්. මස් රසවත් කියලා කියනවා. සාමාන්‍යයෙන් අනිත් මස් වලට සාපේක්ෂව රසවත්. අපි ඔය නිකන් දැන් ඔය කට්ටිය ඉන්නව නිකන් අපි ඔය සාමාන්‍ය විහාරය කියන්නේ ගම් කුකුල්ලු කියලා. හරි ගම් කුකුල්ලු විදිහටත් මේ මෙයාලා පාවිච්චි වෙනවා. හරි අපේ රටේ. හරි. බිත්තර දාන එක තරමක් හොඳයි කියලා කියන්නේ. එතකොට දැන් ලංකාව ගත්තාම ලංකාව ඇත්තටම දැන් මෙන්න මේ වගේ කට්ටියට වඩා ගොඩක් වෙලාවට දැන් මේ වෙනකොට ජනප්‍රිය වෙලා තියෙන්නේ දෙමුහුම් වර්ග. හරි දෙමුහුම් වර්ගය. එතකොට ඒ කියන්නේ මේ වරිග දෙකක් හෝ එහෙම නැත්නම් කීපයක් එකතු කරලා හදාගත්තු වරිග තමයි දැනට ලංකාවේ පාවිච්චි වෙන්නේ. මොකද එයාලගේ තමයි නිෂ්පාදනය වැඩි. හරි. right. මෙන්න මෙහෙම කියනවා. වර්තමානයේ ශ්‍රී ලංකාවේ වාණිජව මස් හා බිත්තර නිෂ්පාදනය සඳහා වැඩි වශයෙන් භාවිතා කරන්නේ දෙමුහුන් දර්ශයි. දැන් බ්‍රොයිලර් කියන එක නා හිතන්නකො. බ්‍රොයිලර් කියලා කියන්නේ දෙමුහුන් දර්ශ. හරි. එහෙම වරිගයක් නෙවෙයි ඒක. හරි වරිගයක් නෙවෙයි බ්‍රොයිලර් කියලා කියන්නේ දෙමුහුන් දර්ශ. හරි. වරිග දෙකක් එකතුව. ඒකයි දෙමුහුන් දර්ශයක් කියලා කියන්නේ. right. ටියුට් එකේ මෙහෙම කියනවා බලන්න. දියුණු තාක්ෂණයත් සමග උසස් නිෂ්පාදනයක් ලබා ගැනීමේ අරමුණෙන් මෙම දර්ශ නිපදව ඇත. කුකුළු පැටවුන් සපයන සමාගම් අනුව වාණිජ නම් වෙනස් වේ. හරි දැන් ඔය දෙමුහුම් ප්‍රභේද ගත්තාම දෙමුහුම් වරිග හදන කුකුළු සමාගම් තියෙනවා. එතකොට සමාගම අනුව නම වෙනස් වෙනවා. හැබැයි සමාගම අනුව නම වෙනස් වුණාට ගොඩක් වෙලාට නිෂ්පාදනය අතින් ගත්තාම ගොඩක් දුරට මෙයාලා සමානයි. ලොකු වෙනස්කම් නැහැ. හරි. මෙහෙම කියලා දෙනවා. බිත්තර දමන සතුන්. හරි සුදු පාට වෙන්න පුළුවන්, දුමුරු පාට වෙන්න පුළුවන්. දැන් බිත්තර අපි එහෙමනේ ගන්නෙ සුදු බිත්තර සහ දුමුරු බිත්තරනේ. හරි. සහ බ්‍රොයිලර් සතුන් ලෙස වෙන් කර ආකාර 3කට පැටවුන් නිකුත් කරනවා. හරි. ඒකට ඒක හරිනේ. බිත්තර ගන්න ගියාම දුමුරු පාට බිත්තර දාන උන් ඉන්නවා. සුදු පාට බිත්තර දාන උන් ඉන්නවා. ඊට අමතරව මස් සඳහාගත්තු බ්‍රොයිලර් ඉන්නවා. ඔය ටිකනේ දෙමුම් කට්ටිය ඉන්නේ. හරි. ඒතර බලන්නකෝ දුමුරු පැහැ බිත්තර දමන කිකිලියෝ මෙන්න මේ කට්ටිය ඉන්නේ. කෙනෙක් තමයි මේ ගෝල්ඩන් කොමට් කියන එක. ගෝල්ඩන් කොමට් ඊට පස්සේ හයිසෙක්ස් බ්‍රවුන් ඊළඟට ෂේවර් 579 හරි ඔන්න වගේ ඊට පස්සේ හයිලයින් බ්‍රවුන් මෙහෙම කීප දෙනෙක් ඉන්නවා. ඒකට ඔයාලා ඒ කීප දෙනෙක් මතක තියාගන්න ඕනේ. ඒලා මොනවද දුඹුරු පාට බිත්තර දාන කට්ටිය. ඊට සුදු පාට බිත්තර දාන අය හරි ෂේවර් 288 කෙනෙක් ඉන්නවා. ඊට පස්සේ හයිසෙක්ස් වයිට් කෙනෙක් ඉන්නවා. හරි ඊළඟට හයිලයින් වයිට්. හරිද? හයිලයින් දැන් මුංගේ නිකන් ලයින් වැඩිනේ. එතකොට හයිලයින්. හරිද? දුමුරු පාට බිත්තර දානවා නම් හයිලයින් බ්‍රවුන්. සුදු පාට බිත්තර දානවා නම් හයිලයින් වයිට්. හරි. රයිට්. එහෙම හරි මතක තියාගන්න. බ්‍රොයිලර් බලන්නකො බ්‍රොයිලර් ඉන්නවා කොබ්, එතකොට හබර්ඩ්, හයිබ්‍රෝ, ලෝමාන්, ෂේවර්, ස්ටාර්බ්‍රෝ. හරි බ්‍රෝ කෙනෙක් ඉන්නවා අන්තිමට ස්ටාර්බ්‍රෝ. හරිද? රයිට්. එතකොට මේ ඔක්කොම මේ නම් දෙන්නේ කොහොමද? මේ නම් දෙන්නේ ඔය හයිබ්‍රිඩ්. ඒ කියන්නේ දෙමුහුම් හදන ඒ සමාගම් අනුව තමයි නම් දෙන්නේ. නිෂ්පාදන ගත්තාම ලොකු වෙනසක් නැහැ. හරි. දැන් බ්‍රොයිලර් ගත්තාම මේ කියන කට්ටිය ඔක්කොම ගොඩක් වෙලාට එක සමාන
බරක් තමයි තියෙන්නේ. ලොකු වෙනස්කම් නැහැ. හරි ඒ හදන කම්පැනි වල සමාගම් අනුව තමයි මේ නම් වෙනස් වෙන්නේ. මෙන්න මෙහෙම කියනවා. නවීන ජාන ඉංජිනේරු විද්‍යාවේ දිනුවත් සමග දින 35 42 දී උපරිම වර්ධනයක් කරා එන බ්‍රොයිලර් දර්ශ අභිජනනය කර ඇත. හරි. වෙළඳ සමාගම් අනුව වාණිජ නම් වල විවිධත්වයක් ඇතත් බොහෝ දර්ශවල ලක්ෂණ සමානතාවයක් දක්වනවා කියලා කියනවා. හරිද? නම් වෙනස් වුණාට බඩු එකයි. හරි ඒකයි කියන්නේ. හරි. පැහැදිලිද? ඒතකොට ඔන්න එහෙනම් අපි කුකුලන් ගැන කතා කරා මොනවද? හරිද? මේ කුකුලන් වර්ගීකරණය කරන්නේ කොහොමද? එයාලගේ සම්භාවය අනුව වර්ගීකරණය කොහොමද? සහ එයාලගේ කාර්ය අනුව වර්ගීකරණය කරන්නේ කොහොමද? එතකොට ඒ එක එක කුකුළු වර්ග ගැන අපි කතා කරා. එතකොට ලංකාවේ ගත්තොත් දැනට බහුලවම පාවිච්චි වෙන්නේ මේ වර්ග නෙවෙයි මොනවද? දෙමුහුම් දර්ශ. හරි දෙමුහුම් දර්ශ. එතකොට දෙමුහුම් දර්ශත් ආකාර තුනකට බෙදන්න පුළුවන්. අපි දැන් ප්‍රධාන නිෂ්පාදනයේ බිත්තර සාමාස්නේ. එතකොට බිත්තර වලට ගන්න දෙමුහුම් දර්ශ ආකාර දෙකක් ඉන්නවා. එකක් තමයි මොකද්ද? සුදු පාට බිත්තර දාන කිකිලියෝ ඉන්නවා. අනිත් එක දුඹුරු පාට බිත්තර දාන කිකිලියෝ. හරිද? ඔකට අපි සාමාන්‍යව රතු බිත්තර කියලාත් කියනවා. හරි. ඊට අමතරව බ්‍රොයිලර්. ওই තුන තමයි දැනට දෙමුහුම් ප්‍රභේද විදිහට ලංකාවේ පාවිච්චි වෙන්නේ. ඊළඟට අපි යනවා මේ ලංකාවේ කුකුලන් නැති කරන ක්‍රම ගැන කතා කරන්න. බලන්න ස්ලයිඩ් එක කුකුලන් නැති කර ලබන ක්‍රම. අපි ක්‍රම තුනක් ගැන කතා කරනවා. එකක් නිදැලි ක්‍රමය. අනිත් එක අඩසියුම් ක්‍රමය සහ සූක්ෂම ක්‍රමය. ඔන්න ක්‍රම තුන. රයිට්. එතකොට අපි බලමු එක එක ක්‍රමවලදී මොනවද වෙන්නේ? ඔය එක එක ක්‍රමවල තියෙන වෙනස්කම් මොනවද? වාසි අවාසි මොනවද කියලා කතා කරමු. හරි. ඊට අමතරව මේ එක එක ක්‍රමවලදී තියෙන විශේෂ තත්ත්ව එහෙම අපි දැනගන්න ඕන. අපි මුලින්ම බලමු මේ නිදැලි ක්‍රමය කියන එක. නිදැලි ක්‍රමය දැන් නිදැලි ක්‍රමයට තමයි ගොඩක් වෙලාවට ලංකාවේ මේ ගම්බද ප්‍රදේශවල කුකුලන් නැති කරන්නේ. ඒතර මෙතනදී වෙන්නේ ගොඩක් වෙලාවට ඉඩකඩ ප්‍රදේශ. දැන් අපි ගත්තොත් ලංකාවේ ඔය අනුරාධපුරේ ඒ වගේ පැතියෙම ඕනේ තරම් ඉඩ තියෙනවනේ. හරිද? ඒ කියන්නේ මිනිස්සු අඩු ඉඩම් ඕනේ තරම් තියෙනවා. ඒකට අන්න ඒ වගේ ඉඩම් සුලභ ග්‍රාමීය ප්‍රදේශවල තමයි මේ ක්‍රමය වෙන්නේ. හරි. ඒතර මෙතනදී කුකුළු නිදැල්ලේ ඉන්නේ. එයාලා මේ දවස් 30ේම නිදැල්ලේ ගිහිල්ලා කෑම හොයාගෙන හිඳගෙන කනවා. හරි. රාත්‍රී කාලයට විතරක් ලගින්න නිවාසයක් දෙන්න ඕන. එච්චරයි කරන්නේ. හරි. ඒතකොට දැන් මෙහෙම දෙයක් කරන්න පුළුවන්. ගස් දෙකක් එකක මෙහෙම ගස් දෙකක ලණුවක් ගැට ගහලා මේ ගස් දෙකේ අපිට මෙහෙම මෙන්න මේ විදිහට මෙයාට නිවාසයක් හදා දෙන්න පුළුවන්. හරි. මේකට කියනවා එල්ලා තබන නිවාස කියලා. එතකොට මෙතනින් පොඩි නිමගක් අපිට ලී වලින් හරි නැත්නම් ලණු වලින් හරි දාන්න පුළුවන්. හරි. එතකොට කුකුළු රාත්‍රී කාලයට හවස් කාලයට ඇවිල්ලා මේකට යනවා. හරි. එතකොට මේක තමයි යාළගේ ලැබුම් නිවාසය වෙන්නේ. මොකද මේ රාත්‍රී කාලේ සතුන්ගෙන් කුකුලන්ව ආරක්ෂා කරගන්න ඕන. හරි. රාත්‍රී කාලේ මේ වෙන සතුන්ගෙන් වෙන්න පුළුවන් හානි වැඩිනේ. එතකොට මෙහෙම එකක් තියෙනවා. දැන් මේ නිවාස ඇතුලේ ගොඩක් වෙලාවට මේ ආහාර බඳුන් ජල බඳුන් වගේ දේවල් තියලා තියන්නේ නැහැ. හේතුව මේ සත්තු ගිහලා මේවා පෙරලා ගන්න ඕනේ. එතකොට මේ කූඩු අපවිත්‍රයි. දැන් මේක ගහගෙන එල්ලලා තියෙන්නේ. ගස් දෙකනේ ගැට ගහලා තියෙන්නේ මේ ලණුව. ඒත් මේවා සුද්ධ කරන්න යන්න බෑනේ. හරි. ඒත් දැන් ගස් දෙක ලණුවක් ගැට ගහලා මෙහෙම එල්ලලා තියෙන ඉඳ වෙන සත්තුන්ට මේකට යන්නත් බෑ. පැහැදිලිද? එතකොට වතුර එහෙම තියෙනවනේ මේ බිම තියන්න පුළුවන් වතුර. එතකොට එන එක මෙතනින් වතුර බීලා බැනගෙන මේ නැගෙන උඩට ගිහලා නිදා ගන්න ඕනේ. අන්න නිදාගෙන පහුදා පහු නැගිටලා එළියට ඇවිල්ලා කැම ටික හොයාගන්න පුළුවන්. හරි. ඊට අමතරව තව ඕනනම් මෙහෙම දෙයක් කරන්නත් පුළුවන්. මෙන්න මේ වගේ ලී පටි 4ක් ගහලා ඒක උඩ මෙහෙම නිවාසයක් හදලා තියන්නත් පුළුවන්. හරි. මේක උඩ නිවාසයක් හදන්නත් පුළුවන් මේ විදිහට. හරි. එතකොට මෙතන මෙහෙම ලීයක් තියලා තියන්න පුළුවන්. එතකොට මේ ලීයේ ආධාරයෙන් කුකුලන්ට පුළුවන් මේක ඇතුළට යන්න. හරි. ගියාට පස්සේ මේ ලී අයින් කරලා දාන්න. එතකොට වෙන සතුන්ට මේකට යන්න බෑ. හරිද? එතකොට දැන් මේකේ තියෙන වාසි ගත්තොත් දැන් ගොඩක් ගම්බද ප්‍රදේශවලනේ මේක ඇති කරන්නේ මේ ක්‍රමයට ඇති කරන්නේ. එතකොට මේ සතුන්ට පුළුවන් මේ එයාලා ගොඩක් වෙලාට මේ කොළ වර්ග එහෙම ආහාරයට ගන්න. කුකුළු කොළ ආහාරයට ගන්න. හරි පලා වර්ග ඒවා ආහාරයට ගන්නවා. එතකොට ඒ වගේ තියෙන වර්ණක හින්දා මේ බිත්තර කහමදේ වර්ණක ප්‍රමාණය වැඩි වෙනවා. එතකොට බිත්තර කහමදේ තද කහ පාටක් ගන්න. පැහැදිලිද? එතකොට ඔයාලා අහලත් සමහරට ගම්බිත්තර ගත්තාම ගම්බිත්තර වල බිත්තර කහමදේ ওই තද කහ පාටක් තියෙනවා. හරි. එතකොට
මිනිස්සු විශ්වාස කරනවා මේ කහපාට වර්ණකයේ තියෙන එක හොඳයි. ඉතින් ගම්බිත්තර පෝෂණය වැඩි කියලා. සමස්තයක් විදිහට ගත්තාම පෝෂණ ගුණේ වෙනසක් වෙන්නේ නැහැ. ඇත්තටම වෙන්නේ වර්ණකයේ වෙනසක් විතරයි. තේරුණාද? වර්ණකයේ වෙනසක් විතරයි. ඉතින් මේ අර ගම්බිත්තර ෆාම් බිත්තර කියලා සමස්තයක් විදිහට එහෙම පෝෂණ ගුණේ ලොකු වෙනසක් නැහැ. හරි. ඉතින් අර කහමදේ ලස්සනයි. දැන් ෆාම් බිත්තර ගත්තොත් ගොඩක් වෙලාවට කහමදේ තියෙන කහපාට ගතිය අඩුයි. දැන් නම් ඔය අර ගොඩක් වෙලාවට පැක් වල එන්නේ. හරි. අර මේ කාඩ්බෝඩ් පැක් වල එන බිත්තරවල ඒ වගේ එළියෙන් ගහලා තියෙනවා গোল্ডන් යෝක්. හරි. ඒ කියන්නේ කහමදේ රත්තරන් පාටයි කියලා. ඔය ඇත්තටම එහෙම තමයි. හරි. තද කහ පාටක් තියෙන. ඒකට හේතුව ඒ කිකිලියන්ට ඔය පලා වර්ග ආහාරයට දෙනවා. හරි. සමහර ෆාම් වල ඒ පලා වර්ග ඒ කොළ මිටියක් කොහොම එල්ලලා තියෙනවා. ඒකට උන් ඒකට කොට කොට ඒක කනවා. හරි. ඒකට ඒ වගේ තියෙන වර්ණකයේ හින්දා මොකද වෙන්නේ? බිත්තර කහමදේ පාට වැඩි වෙනවා. ඒකට මේ සත්තුන්ගේ බිත්තර කහමදේ පාට වැඩියයි. මෙයාලා නිදැල්ලෙන ඉන්නේ. ඒකට මෙයාලා කැමති දේවල් කන්න පුළුවන්. ෆාම් වල හදන කට්ටියට එහෙම බෑ. හරි. ඒතකොට මේ හදන බිත්තර වලට වැඩි නිෂ්පාදනය, ඒ කියන්නේ මේ නිෂ්පාදනය අඩුයි. මොකද මේ කිකිලෝ එහෙම බිත්තර දාන ප්‍රමාණය අඩුයි. හරි. හැබැයි නිෂ්පාදනය අඩු වුණාට මේ බිත්තර වලට තියෙන ඉල්ලුම වැඩි. දැන් සාමාන්‍යයෙන් කඩේ ගත්තොත් ගම් බිත්තරයක් රුපියල් 30ක් විතර යනවා. ෆාම් බිත්තරයක් ගොඩක් වෙලාවට රුපියල් 15 30 අතර ගානකට යනවා. හරි. ඒතකොට මිලෙන් වැඩි. හැබැයි ඒ වුණාට ගොඩක් කරදරයි. අයියේ මුන් කොහේ බිත්තර දානවද දන්නෙත් නැහැ. සමහරවිට බිත්තර එකතු කරගන්න බෑ. හරිද? අනිත් එක විලෝපිකයන්ගෙන් වෙන හානි වැඩි. මෙයාලා බාහිර පරිසර තත්ත්වවලට නිතරම නිරාවරණය වෙනවා, වැස්සට, අධික සූර්යාලෝකයට, ඒ වගේ තත්ත්වවලට. ඒතකොට ලෙඩ රෝග වැඩි වෙන්න පුළුවන්. හරි. පරපෝෂිත හානි වැඩි වෙන්න පුළුවන්. හරි. ඔන්න වගේ දේවල් තියෙනවා. හැබැයි යන වියදම අඩුයි. හරි. පාලනයක් කියලා ලොකු දෙයක් කරන්න නැහැනේ. උන් නිකන් ඔහි ඊබාගාතේ ඇවිද කාලේ ඉවරලා රැට මේකට ඇවිල්ලා නිදා ගන්න. හරි. එච්චර තමයි තියෙන්නේ. ලොකු පාලන ක්‍රම නැහැ. රයිට්. බලන්නකො නිදැලි ක්‍රම යටතේ. ඔන්න මේ ඉමේජ් එකත් බලන්න. මේ රූපෙත් බලන්න. මේ තියෙන්නේ. හරි. නිදැලි ක්‍රමයේ මේ කුකුළු නිදැල්ල කොහෙන්වත් එහෙම සීමාවක් දාලා නැහැ. උන් අර රංචෝ පිටින් ඉන්නේ. ඒකෙන්ද කොහොමද එහෙම යන්නේ? රංචෝ පිටින්ම හුරු වෙලා ඉන්නේ අර නිවාසය ඇතුළට එන්න හවස් වෙනකොට. එතකොට මේ තියෙන්නේ කිව්වා වගේ අර නිවාසයක්. හරි. කිව්වා වගේ නිවාසයක්. එතකොට මෙයාලා මේ නිවාසය ඇතුළට යනවා හවස් කාලේට. හරි. මේක ටිකක් දිනු මට්ටමේකක් අර අපේ රටවල පාවිච්චි වෙන වගේම නෙවෙයි. අපේ එහෙමනම් මේ හරිය පොඩි ලී කෑල්ලක් තියලා තින්නේ. මේ කුකුළු මේක ඇතුළට ගියාට පස්සේ ලී කෑල්ල අයින් කරලා දානවා. හරි. රයිට්. එන්න අපි ලියාගමුකෝ මෙහෙම. ලියාගන්න දෙයක් නැහැ. නෝට් එකේ තියෙනවා නිදැලි ක්‍රමය යටතේ. මෙහෙම කියනෝනේ ශ්‍රී ලංකාවේ ගම්බද ප්‍රදේශවල කුකුලන් නැති කිරීමට මේ ක්‍රමය පාවිච්චි කරනවා කියලා කියනවා. දිවා කාලයේදී සතුන්ට නිදැල්ලේ හැසිරීමෙන්. හරි. නිදැල්ලේ ඉන්නේ. නිදැල්ලේ හැසිරීමෙන් හා පරිසරයෙන් අවශ්‍ය ආහාර සපයා ගනිමින් ජීවත් වීමට ඉඩ සලස්වා ඇත. එයාලා නිදැල්ලේ ඉන්න ඕන දෙයක් කාලා බීලා ඉන්නවා. හෙක්ටයාර එකක භූමි ප්‍රමාණයක ඇති කළ හැකි කුකුලන් සංඛ්‍යාව බලන්න 350යි 450යි අතරලු. හෙක්ටයාර එකක් කියන්නේ ලොකු භූමි ප්‍රමාණයක්. ඇති කරන්න පුළුවන් කුකුලන් සංඛ්‍යාව 350ක් 450ක් විතර. ඒතකොට වාණිජ මට්ටමක් විතර අපි සැලකුවොත් ඕක ඊටාම අඩු වගේ. හරි. අපි ওই මට්ටමට වඩා වැඩිපුර යන්න ඕන. ඕක හරි පොඩි අගයක්. 350 450 කියන්නේ හෙක්ටයාර එකකට. හරි. මෙහෙම කියනවා වැඩි ඉඩ ප්‍රමාණයක් වැය වෙන බැවින් නාගරික ප්‍රදේශ සඳහා මේ ක්‍රමය යොදා ගන්න බෑ කියලා කියනවා. රාත්‍රී කාලයේ läගීම සඳහා පමණක් නිවාසයේම නැත්නම් කූඩු සපයනවලු. මේ සඳහා විවිධාකාරයේ ලාභදායී කූඩු සපයන්න පුළුවන්. ඒකට එකක් තමයි මේ එල්ලා තබන නිවාස. ඒතර ඔයාලට ඕන නම් පොඩ්ඩක් මේක නිකන් ඇඳලා දාගන්න. එල්ලා තබන නිවාස. එල්ලලා තියෙන්නේ මේ ගස් දෙක ලණුවක් මේ පැත්තේ ගහකුයි මේ පැත්තේ ගහකුයි තියෙනවා. මේ දෙකට ලණුවක් ඇදලා කූඩුව එල්ලලා තියෙනවා. හරි. රයිට්. එල්ලා තබන නිවාස කියනවා මේ ප්‍රදේශයේ ලී දඬු යොදාගෙන කූඩු සාදා ගස් දෙක එල්ලීම සිදු කරයි. කූඩුවට නැගීම සඳහා ලණු එහෙම නැත්නම් ලී ඉනිමගක් යොදා ගන්නවා කියලා කියනවා. මේ ලී ඉනිමගක් යොදාගෙන නැත්නම් ලණු ඉනිමගක් යොදා ගන්නවා. ඒතකොට වෙන සතුන්ට මේකට යන්න බෑ. ඊළඟ තට්ටුවක් සහිත නිවාස. මේ තියෙන තට්ටුවක් සහිත නිවාස. ඒතර විස්තරය දීලා තියෙනවා. මේකේදී අර සුමට කණු හතරක් යොදාගෙන ඒ කණු හතර මත කූඩුව හදනවා කියලා තියෙනවා. එතකොට මේකට මේ පුවක් පටි හරි උණ බට ඒ වගේ දේවල් දාලා හදලා ඉවරලා මේක සෙවිලි කරන්න ඕන නම් පොල් අතු දාන්න පුළුවන්. තාවකාලික. හරි. ඒතකොට ලී කැලක් තියන්න ඕනේ. ඒකට නැගලා තමයි මේකට යන්නේ. හරි. ඔයාලට ඕන නම් මේ නිවාස දෙක චුට්ටක් ඇඳලා දාගන්න.
හරි සාමාන්‍ය සතෙක්ට දැන් නිශ්චිත ඉඩ ප්‍රමාණයක් එහෙම තියෙන්න කියලා නෑ. උනට සතෙක්ට සාමාන්‍යයෙන් දෙන්න ඕන ඉඩ ප්‍රමාණයක් තියෙනවා මේ කූඩුවක් ඇතුලේ එක සතෙක්ට වර්ග සෙන්ටිමීටර 1000ක් දෙන්න ඕන. වර්ග සෙන්ටිමීටර 1000ක්. ඒ අගේ මතක තියාගන්න. හරි. ඒ වගේ ඉඩ ප්‍රමාණයක් ඕනේ. නැත්තම් සතුන්ට එක උඩ එක ඉන්න බෑනේ. හරි. එතකොට බලන්නකො මේ ක්‍රමය ගැන තව මෙහෙම කියලා දිනවා. මෙම ක්‍රමයට සතුන් නැති කිරීමේදී ආහාර ශ්‍රමය සඳහා වියදමක් නැහැ. කෑම මෙයාලා හොයාගෙන කන්නේ. හරි. ශ්‍රමයක් නැහැ. හරි. මේ මොකද කුකුල් කූඩු නඩත්තු කරන්න ඒව කිසි දෙයක් නැහැනේ. ශ්‍රමයක් ඕනේ නැහැ. හරි. ඒවට වියදමක් නැහැ. සතුන්ට අවශ්‍ය තරම් ව්‍යායාම ලැබෙයි. මුන් දවස් 30ෙම ඇවිද ඇවිදින ඉන්නේ. කොළ වර්ග ආහාරයට ගැනීම නිසා බිත්තර කහමදිය තද කහ පැහැති වර්ණයක් ගන්නවා කියලා කියනවා. අර මම කියපු කතාව. හරි. එතකොට ඒකෙන් තමයි අපි ඕකට කියන්නේ අර ගම් බිත්තර කියලා. මෙම ගම් බිත්තර වලට වැඩි ඉල්ලුමක් පවතින බැවින් වැඩි මිලකට අලෙවි කරන්න පුළුවන්. හරි. ඒ වුණාට සතුන්ගේ බිත්තර නිෂ්පාදනය අඩුයි. මෙයාලා හරි අඩුවෙන් බිත්තර දාන්නේ. දැන් අපි හිතුවොත් ගොවිපලක ඇති කරන සතෙක් ගත්තොත් දැන් ඇත්තටම කිකිලියක් බිත්තර දානකොට හිතන්නකො කොච්චර කැල්සියම් ප්‍රමාණයක් කිකිලියක්ගෙන් අයින් වෙනවද කියලා. ඒ බිත්තර කටුව තනිකර කැල්සියම්නේ. ඒකට සෑහෙන කැල්සියම් ප්‍රමාණයක් අයින් වෙනවා. ඒකට දැන් ෆාම් එක එහෙම නැත්නම් ගොවිපලක හදන කුකුළු ගත්තොත් ඒ කියන්නේ අපි ඔය ඉස්සරහට කතා කරන සූක්ෂම ක්‍රමය ගැන. හරි. ඒ වගේ ක්‍රමවලදී ගත්තොත් මේ සතුන්ට ආහාර දෙනවා කැල්සියම් බහුල ආහාර. සමහරවිට මේ සතුන්ගේ ආහාර වලට අපි එකතු කරනවා සිප්පි කටු කුඩු කරලා. හරි කැල්සියම් නේ තියෙන්නේ. ඒකට ඒව ඕනේ. ඒතකොට දැන් මේ වගේ සතෙකුට එහෙම කැල්සියම් ගන්න ප්‍රබෝධයක් නැහැ. මෙයාලට එහෙම કૃත්‍රිම ආහාර දෙන්නේ ඊටාම අඩු වෙන්නේ. සමහරවිට නොදෙන තරම්. හරි. ඒතකොට මෙයාලා දාන බිත්තර ප්‍රමාණය ගොඩක් අඩුයි. අපිට ලොකු නිෂ්පාදනයක් මෙයාලෙන් බලාපොරොත්තු වෙන්න බෑ. රයිට්. තනින් තන බිත්තර දාන නිසා බිත්තර එකතු කරගන්න එක අමාරුයි කියලා කියනවා. අහිතකර පරිසර තත්ත්වයන්ට නිතර ගොදුරු වෙන හින්දා සත්තු රෝගී වෙන්න පුළුවන්. ඊට අමතරව විලෝපිකයන්ගෙන් වන හානිත් වැඩි. හරි. සමහරට බල්ලෝ එහෙම අල්ලලා මරලා දානවා. හරි. ඉතින් ඒකට එයාලා විලෝපික හානිනේ. හරි. නැත්නම් වෙන සත්තු ඇවිල්ලා නරි එහෙම ඉන්නවා නම් ඇවිල්ලා ඉතින් කුදලාගෙන යනවා. හරි. ඒකට ඒ ගැටලු තියෙනවා. කූඩුවක නෙවෙයි ඇති කරන්නේ. රයිට්. හරි. එහෙනම් අපි ඊළඟට බලමු අඩසියුම් ක්‍රමය කියන එක. මේ බලන්න. අඩසියුම් ක්‍රමය. දැන් ඔයාලට පේනවද මෙන්න මේ ක්‍රමය ගැන? අඩසියුම් ක්‍රමය. මෙතනදී එම ලොකුවට කූඩුවක් නැහැ. මේ සත්තු ඇති කරන ප්‍රදේශයේ සීමා කරලා තින්නේ මේ දැලකින් ආවරණය කරලා සීමා කරලා තින්නේ. ඒකට මේ සත්තු ඉන්නේ මේක ඇතුලේ. හරිද? අර නිදැලි ක්‍රමය වගේ ගොඩාක් මෙයාලට නැහැ. නිදැලි ක්‍රමයේදී ඒ සතුන්ට ඕන නිදහස් තියෙන ඕන තැනක යන්න පුළුවන්. හැබැයි මෙතනදී එහෙම නැහැ. මෙතනදී මෙයාලා ඉන්න සීමාවක් තියෙනවා. හැබැයි ගොඩාක් ලොකුවට එහෙම නැහැ. ඒ සූක්ෂම ක්‍රමයේදීම ඔහොම නැහැ. එයාලට කරන්න පුළුවන් සීමාව ඊටාම කුඩයි. මෙතනදී එහෙම නැහැ. මේ ලොකු ප්‍රදේශයක් නැතත් මෙයාලට සාමාන්‍යයෙන් ඇවිදලා නිදහසේ ඉන්න තරම් ඉඩක් තියෙනවා. හරි. හරි. බලමු කොහෙම අඩසියුම් ක්‍රමය කියන එක කියනවා. එහෙම. ඉඩ ප්‍රමාණය තරමක් සපයාගත හැකි යම් ප්‍රමාණයකට සපයා ගන්න පුළුවන් අර්ධ නාගරික ප්‍රදේශවල මේ ක්‍රමය සුදුසුයි කියලා කියනවා. හරිද? ඒතර මෙතනදී එක සතෙකුට දෙන්න ඕනේ ඉඩ ප්‍රමාණ තියෙනවා. හරි වර්ග මීටර කොච්චරද කියලා 0.14 0.184 දෙන්න ඕනේ කියලා කියනවා. මීටර 2ක් පමණ උස කම්බි දැල් හෝ වැටවල් ගසා මේ ප්‍රදේශ වෙන් කරන්න ඕනේ. ඒතර මීටර 2ක් විතර උසට ගැහුවා වෙන සතුන්ට එන්නත් බෑ. මේ සතුන්ට එළියට යන්නත් බෑ. right එතකොට මෙන්න මේ වටවිච්ච ප්‍රදේශයේ තියෙනෝනේ. හරි මේ වටවිච්ච ප්‍රදේශෙම උන්නම් දැන් අපිට මේ වගේ තැනක මෙයාලට නිවාසයක් උනත් හදන්න පුළුවන්. තමයි පේනවා ඇති මේ රූපේ මේ කෙලවර තියෙන පොඩි එක මේ වැදිලා නැහැ හරියට. හරි එතකොට රාත්‍රී කාලේට මේක ඇතුළටලා ලගින්න පුළුවන් මෙයාලට. හරි ඉන්න ඕනේ නැහැ. හරි right එතකොට මේකෙදි සතුන්ට අවශ්‍ය ආහාර සහ ජල බඳුන් නිවාසය තුල සපයනවා කියලා කියනවා. ඇහිඳ කෑමටද අවස්ථාව ලැබෙන නිසා සතුන්ට අමතර පෝෂණයකුත් ලැබෙනවා. හරි කෑමක් දෙන්න ඕනේ. හැබැයි ඇහිඳගෙන කන්නත් මෙයාලට අවස්ථාව ලැබෙනවා. හරි රෝග බෝවීම නිදැලි ක්‍රමයට සාපේක්ෂව ගොඩක් අඩුයි. හරි බිත්තර එකතු කරන එක ප්‍රශ්නයක්ද? නෑ මේ ওই සීමාව ඇතුළේනේ බිත්තර දාන්නේ. ඒතර බිත්තර එකතු කරන එකත් ලොකු ගැටලුවක් නෙවෙයි. දැන් අර නිදැලි ක්‍රමයත් එක්ක මේක සංසන්දනය කරන්න. නිදැලි ක්‍රමයේ තිබ්බ ගැටලුවනේ බිත්තර එකතු කරන එක. ඒතර මේකෙදි හැම ලොකු ගැටලුවක් නෑ බිත්තර එකතු කරන්න. සතුන්ට නිදැල්ලේ හැසිරීමට
ලබා දෙන ඉඩ ප්‍රමාණ කලින් කලට වෙනස් කිරීමෙන් එම භූමි වගාවන් සඳහාද යොදාගත හැකියි. අන්න බලන්න මේ කියන කතාව. ඕකේ තියෙන තව එක වාසියක් තමයි දැන් අපි හිතමු මේක තමයි භූමිය කියලා. ඒතකොට මෙන්න මේ ප්‍රදේශයේ තමයි කුකුළු ටික ඉන්නේ මේකේ. හරි මේක සීමා කරලා තියෙනවා. හරි ඊට පස්සේ ඊළඟ කියනකොට ඊළඟ කට්ටිය එනකොට එහෙම නැත්නම් මෙයාලා වුණත් මාරු කරන්න පුළුවන්. හරි මෙයාලා මාරු කරනවා. එහෙම නැත්නම් ඊළඟට එන කට්ටිය මෙන්න මේ හරියට මාරු කරනවා. හරි දැන් ඊළඟට එන කට්ටිය මේ ටිකේ ඉන්නේ. එහෙම නැත්නම් මේ හිටපු කට්ටිය වුණත් මෙතෙන් මාරු කරන්න පුළුවන්. හරි එතකොට දැන් මේ හරියේ කලින් කුකුළු හිටියනේ. ඒතර කුකුලන්ගේ මල ද්‍රව්‍ය හින්දා මේ හරියේ ගොඩක් සරු වෙලා තියෙනවා. හරි එතකොට මේ ටික ඊළඟට භෝගවගාවකට පාවිච්චි කරන්න පුළුවන් කියලා කියනවා. මේ ටික භෝගවගාවකට පාවිච්චි කරන්න පුළුවන්. දැන් අපි දන්නවනේ කුකුළු පොහොර කියන එක පෝෂක ලබා දෙන ප්‍රභවයක් විදිහට පාවිච්චි කරනවනේ කෘෂි කර්මාන්තයේදී. හරි එතකොට මේ ටික භෝගවගාවකට ගන්න පුළුවන්. දැන් කුකුළු ඉන්නේ මෙතන. ඊළඟට ආයේ මේ කුකුළු ටික මේ පැත්තට දානවා. එහෙම නැත්නම් අලුතෙන් ගේන ටික මේ පැත්තට දානවා. එතකොට ආයේ මේ ටිකේ භෝගවගා කරන්න පුළුවන්. හරි ඊට පස්සේ ආපහු යනවා මෙතෙන්ට. හරි ওই විදිහට මාරුවෙන් මාරුවට එනවා. එතකොට භෝගවගාවත් එක්කම කුකුල් පාලනය කරන්න පුළුවන්. එතකොට මෙයාලා හින්දා භෝගවගාවට ඒක උදව්. රයිට්. හරි. එතකොට මේකට අපි නමක් කියනවා. මොකක්ද ඒක? වටමාරු ක්‍රමය කියලා කියනවා. වටමාරු ක්‍රමය. රයිට්. හරි. එතකොට සතුන්ගේ පෝෂණයත් මේකෙන් වැඩි වෙනවා. බෝගස් වෙන්නත් වැඩි වෙනවා. රයිට්. විශාල රංචු ඇති කරන එක ටිකක් අමාරුයි. ඒ ඉඩ සීමිතයිනේ. විශාල රංචු ඇති කරන්න අමාරුයි. ඒක මේකේ තියෙන අවාසියක් කියලා කියනවා. අපි යනවා ඊළඟ ක්‍රමයට. සියුම් ක්‍රමය. හරි. සියුම් ක්‍රමය එහෙම නැත්නම් සූක්ෂම ක්‍රමය. හරි. සියුම් ක්‍රමය ගැන කතා කරන්න යනවා. ඒතර සියුම් ක්‍රමයේදී දැන් මේ මෙතනදී වෙන්නේ දැන් මේ මෙතනදී මේ ඔක්කොම සත්තු කොහොම හරි නිදැල්ලේ හිටියානේ. මෙතනදී එහෙම නිදැල්ලේ නැහැ. මෙතනදී සංවෘත නිවාසයක් ඇතුලේ. ඒ කියන්නේ වට කරලා හදපු නිවාසයක් ඇතුලේ ඉන්නේ. සත්තු එළියේ නෙවෙයි ඉන්නේ. ඇතුලේ ඉන්නේ. පැහැදිලිද? සත්තු ඇතුලේ ඉන්නේ. එහෙනම් අනිවාර්යයෙන්ම ඇහිඳගෙන කන්න අවස්ථාවක් නැහැ මෙයාලට. එහෙනම් මෙයාලට අනිවාර්යයෙන්ම පෝෂණය දෙන්න ඕනේ. එතකොට ආහාර සහ ජලය කියන දෙකම සපයන්න ඕනේ. එතකොට ඒ සඳහා වැය වෙන වියදම වැඩි. ආහාර සඳහා වියදමක් වැඩි වෙනවා. ඊට අමතරව ශ්‍රමයටත් වියදමක් වැඩි වෙනවා. පැහැදිලිද? මෙන්න මේ කරුණු හින්දා වියදම වැඩි වෙනවා. හැබැයි මෙයාලගේ නිෂ්පාදනය ගොඩක් වැඩි. හේතුව මෙයාලට ඕනේ කරන නියමිත පෝෂණය හම්බ වෙනවා. ඊට අමතරව හරි මෙයාලට බාහිර පරිසර සාධකවල බලපෑමක් නැහැ. ඒ බාහිර පරිසර වලින් විලෝපිකයන්ගෙන් අහිතකර පරිසර තත්ත්ව වලින් ඒ කිසි දෙයකින් හානියක් නැහැ. හරිද? ෆාම් එක ඇතුලේ එහෙම නැත්නම් මේ ක්‍රමයේදී මේක ඇතුලේ මෙයාලගේ තත්ත්ව පාලනය කරන්න පුළුවන්. ආලෝකය ඕනනම් ආලෝකය දෙන්න පුළුවන්. හරිද? උෂ්ණත්වය අඩු කරන්න වැඩි කරන්න ඒවා පාලනය කරන්න පුළුවන්. පැහැදිලිද? සාපේක්ෂතාව පාලනය කරන්න පුළුවන්. මෙන්න මේ වගේ දේවල් හින්දා මෙයාලට ජීවත් වෙන්න හොඳම පරිසරයක් හදලා දෙන්න. එහෙනම් මොකද වෙන්නේ? මෙයාලගේ නිෂ්පාදනය වැඩි වෙනවා. ඒකට දැන් ගොඩක් ජනප්‍රියයි ওই ක්‍රම. හරි ගොඩක් ජනප්‍රියයි. රයිට් බලන්නකො සූක්ෂම එහෙම නැත්නම් සියුම් ක්‍රමය යටතේ මෙහෙම කියලා තියෙනවා. මෙම සතුන් පූර්ණ කාලීනව නිවාස තුල ඇති කරයි. කොහෙදවත් එළියට දාන්නේ නැහැ. සම්පූර්ණයෙන්ම නිවාසය තුල තමයි ඇති කරන්නේ. සතුන්ගේ ආහාර හා ජල අවශ්‍යතා සියල්ල සැපිය යුතුයි. කොහොම දෙන්න ඕන? ඒ හින්දා යන වියදම වැඩි. හැබැයි ඒකක ක්ෂේත්‍රඵලයක වැඩි සත්තු සංඛ්‍යාවක් ඇති කරන්න පුළුවන්. හරි. දැන් මෙහෙම එක්කුත් තියෙනවා. සතෙක්ට ඇවිදින්න පුළුවන් ප්‍රමාණය වැඩි නම් දැන් අපි සතෙක් ඇති කරනවා නම් මස් පිණිස මේ සතාට ඇවිදින්න පුළුවන් ප්‍රමාණය වැඩි නම් ඒකේ තේරුම අපි දෙන ආහාර මේ සතා වැය කරනවා මොකටද? ඇවිදින්න. තේරෙනවද? එතකොට ඒකෙදී ඇත්තටම ආහාර නාස්තියක් වෙනවා. හරි. මේ සතා ඇවිදින ශක්තිය විදිහට අපි දෙන ආහාර වැය කරනවානේ. සතා ඇවිද්ද කියලා එකකින් අපිට වැඩක් නැහැ නේ. එතකොට මෙතනදී අපි බලනවා පුළුවන් තරම් සතුන්ගේ සංචරණ අඩු කරගන්න. හරි. සත්තු ඇවිදින ප්‍රමාණය අඩු කරන්න බලනවා. එතකොට සතා කනවා කාලා පුළුවන් තරම් එක තැන ඉන්නේ. එතකොට මොකද වෙන්නේ? හරි. ශරීරයේ ප්‍රමාණය විශාල. දැන් ඔයාලා වුණත් දැන් මේ කාලේ සමහරට කට්ටිය මහත් වෙලා ඇති. ඇයි ඒ? ගෙදරටලා කනවා බොනවා හරි ඔන්ලයින් හොවන්නේ තියෙන්නේ. හරි. කකා බිබී ඔන්ලයින් පන්ති කර ඒව බල ඉන්නවා. හරිද? සංචරණය අඩුයි. සංචරණය රටේ සංචරණය සීමා කරලා තියෙනවා. හරි. සෙල්ලම් කරන්නේ ඉස්සර නම් බයිසිකල් ඇප්පෙදෙන දැන් ඒවත් නැහැ මොනවත් නැහැ. හරි. එකම තැනට ඉඳලා වෙනදාට වඩා වැඩිපුර කනවා ඇති. හරි. දැන් සමහරට බ්‍රොයිලර් කුකුලෙක්ගේ ගානට ඇවිල්ලත් ඇති. හරි. ඒකට ඒ වගේ සංචරණ අඩු නම් මොකද වෙන්නේ? අර දේහේ ප්‍රමාණය මොකද වෙන්නේ? විශාල වෙනවා. හරිද? ඒතකොට මෙතනදී ඔන්න ඔය સિદ્ધාන්තේ පාවිච්චි කරනවා. පුළුවන් තරම් සතුන්ට ඇවිදින්න දෙන ඉඩ ප්‍රමාණය අඩු කරනවා. හරි. දාන්න පුළුවන් උපරිම සතු ගානක් දාන්න. හරි. එතකොට සතු ඇවිදින ප්‍රමාණය අඩු වෙයි නම් මස් නිෂ්පාදනය වැඩි කරගන්න පුළුවන්. හරි.
ඒතකොට දෙන ආහාර ගොඩක් වැය වෙනවා මස් නිෂ්පාදනය කරන්න. දැන් ඔවා ගොඩක් වල මේ ඔය ෆාම් වල එහෙම හරි දියුණු කියලා සලකන ෆාම් වල ඔය ඌරෝ එහෙම හදනකොටත් එහෙමයි. හරි ඌරෝ කොටු කරලා හදන්නේ. ඒ ඌරට ඇවිදින්නවත් ඉඩක් නැහැ. හරිද? නැගිටිනවා නිදිනවා. නැගිටිනවා නිදිනවා. හරි දෙන දේවල් කනවා බොනවා නැගිටිනවා නිදිනවා. ඔච්චර තමයි. හරිද? ඒකට සංචාරණය අඩු කරලා පුළුවන් තරම් මස් ගන්න හදන්න. ඒ වගේ. ඒකට මෙතනදිත් ওই ක්‍රමය තියෙනවා. හරි. රයිට්. සතුන් කෙරෙහි වැඩි අවධානයක් යොමු කරන්න පුළුවන්. ඒ සත්තු ඉන්න සීමාව පොඩිනේ. දැන් නිදැලි ක්‍රමය ගත්තොත් එහෙම කොහේ ඉන්නවද දන්නේ නැහැ මොකද? කොහේ ගිහිල්ලත් දන්නේ නැහැ. ඒකට අවධානයක් දෙන්න බෑ. මේකෙදි එහෙම නැහැ. ඉන්න සත්තු අපිට පේනවා. හරි. රයිට්. මෙම ක්‍රමයේදී සතුන්ට ගැළපෙන ආහාර සලාක සැපීම නිසා සතුන්ගේ ආහාර කාර්යක්ෂමතාවය වැඩි වෙනවා. අපිට සතාගේ වයස් මට්ටමට නැත්තම් සතාට මේ වෙලාවේ ඕන කරන පෝෂණයට අනුරූපව ආහාර වේලක් හදලා දෙන්න පුළුවන් සතාට. හරි. ඒක නේ වෙන්න ඕනේ. රයිට්. මේ හින්දා උසස් නිෂ්පාදනයක් ලබා ගන්න පුළුවන්ලු විශාල සතුන් ගණනක් අඩු කම්කරු ශ්‍රමයකින් පාලනය කරන්න පුළුවන්ලු. හරි. ගොඩාක් සත්තු ගානක් ඉන්නවා. හැබැයි ඒරියා එක. ඒ කියන්නේ ප්‍රමාණය පොඩිනේ. ඒතර කම්කරු ශ්‍රමය අඩුයි. කම්කරු ශ්‍රමය ඕනේ. හැබැයි අඩුවෙන් යොදා ගන්න පුළුවන්. හරි. සියුම් ක්‍රමයට කුකුලන් නැති කිරීම. ඉඩ ප්‍රමාණය සීමිත නාගරික ප්‍රදේශ වලට තමයි හරියන්නේ. හරි. ඉඩ සීමිත නාගරික ප්‍රදේශ වලට තමයි හොඳයි කියලා මේක කියන්නේ. රයිට්. දැන් අපි බලමු ඊළඟට මේ සියුම් ක්‍රමය. එහෙම නැත්නම් සූක්ෂම ක්‍රමය යොදා ගන්න පුළුවන් ආකාර. හරිද? ඒත් මේ බලන්න මෙහෙම කියනවා. සියුම් ක්‍රමය යටතේ කුකුලන් නැති කරන ප්‍රධාන ක්‍රම තුනක් තියෙනවා. බලන්නකො. ක්‍රම තුන. එකක් ඝන ආස්තරණ ක්‍රමය. අනිත් එක තට්ටුවක් මත ඇති කිරීම සහ අනිත් එක කැදලි ක්‍රමය. ඔන්න ඔය ක්‍රම ටික. හරි. ඒතර බලන්නකො ඝන ආස්තරණ ක්‍රමය. මේක තමයි ලංකාවේ දැනට වැඩිපුරම පාවිච්චි වෙන ක්‍රමය. බහුලවම පාවිච්චි වෙන ක්‍රමය. ඒතර මේ රූපය බලන්න. මෙතන මේ සත්තුන්ට ඉන්න ආස්තරණයක් දාලා තියෙනවා. මොකද ආස්තරණයක් කියලා කියන්නේ? ගොඩක් වෙලාවට මේ ආස්තරණ විදිහට අපි පාවිච්චි කරන ලංකාවේ නම් 10 පාවිච්චි කරනවා. හරි ඊට අමතරව පිදුරු වගේ දේවල් උනත් පාවිච්චි කරන්න පුළුවන්. හරිද? ඒතර මේක උඩ තමයි මේ සත්තු ඉන්නේ. පුළුවන් තරම් මේ ආස්තරණය වියලි තියාගන්න. ඒකට හේතුව දැන් කුකුලන්ගේ මල ද්‍රව්‍ය ඔක්කොම වැටෙන්නේ මේ ආස්තරණයටනේ. ඒතකොට මේ මල ද්‍රව්‍ය ඔක්කොම මේකේ ඉන්න ශුද්ධ ජීන් මගින් වියෝජනය වෙනවා. හරිද? හැබැයි මේකට වතුර ඇතුනොත් වෙන්නේ මේ මල ද්‍රව්‍ය මේකට එනවා. එතකොට මේකේ තෙතමනයත් වැඩි. ඊට පස්සේ මේකේ අහිතකර ශුද්ධ ජීන් වර්ධනය වෙලා මේකේ ඇමෝනියා නිෂ්පාදනය වෙන්න පටන් ගන්නවා. ඇමෝනියා නිෂ්පාදනය වැඩි වුණොත් එහෙම ඒක සතුන්ට හානියක්. අහිතකර තත්ත්වයක්. ඒතකොට සතු ලෙඩ වෙන්න බලන. හරි. ඉතින් මේ ක්‍රමය දැනට ලංකාවේ වැඩිපුර පාවිච්චි කරනවා. හැබැයි හරි අමාරුයි මේ ක්‍රමය යොදන්න. මොකද සතු නිතරම මේ ජල බඳුන් පෙරලා ගන්න හින්දා. හරි. දැන් මේ වගේ එකක් නම් පාලනය කරන්න මේකට දියුණු මට්ටමක තියෙන එක. සාමාන්‍ය ලංකාවේ තියෙන ක්‍රමවේද ගත්තොත් ජල බඳුන් නිකන් බිම තියලා තියෙනවා. ඒතකොට කුකුළු ගන්න. හරිද? ඒක තමයි මේකේ තියෙන ගැටලුව. ඒතර බලන්නකො මෙන්න මෙහෙම කියනවා. ඝන ආස්තරණ ක්‍රමය යටතේ ලංකාවේ බහුලවම කුකුලන් නැති කරන ක්‍රමය තමයි මේක. කුකුලන් ඝන ආස්තරණ එක. එහෙම නැත්නම් අපි කොට කියනවා ලිටරයක් කියලා. ලිටරයක්. ලීටරයක් නෙවෙයි. ලීටරයක් කියලා කියන්නේ මිනුමක් නේ. මේක ලිටරයක්. හරි. හරි ඝන ආස්තරණයක් මත ඇති කිරීම මෙහිදී සිදු කරනවා. ලිටරය. එහෙම නැත්නම් ආස්තරණය සඳහා බලන්න ගන්න දේවල් 10ක් ගන්න පුළුවන්. ඒතර පිදුරු කෑලි ගන්න පුළුවන්. යතු කුඩු ගන්න පුළුවන්. හරි. රයිට්. ආස්තරණය එහෙම නැත්නම් අතුරුණුව ඝන වූ විට සතුන්ගේ පැහැරුම් මනාව මිශ්‍ර වේ. ඒකට සතුන්ගේ කියන්නේ මල ද්‍රව්‍ය මිශ්‍ර වෙනවා කියලා කියන්නේ. ලිටරය තුල සිටින ශුද්ධ ජීවීන් මගින් මල ද්‍රව්‍ය වියෝජනය කරනවා. මේකේ ඉන්න ශුද්ධ ජීවීන් මගින් මේ මල ද්‍රව්‍ය වියෝජනය කරනවා. ශුද්ධ ජීවී ක්‍රියාකාරීත්වය නිසා කාබන් ඩයොක්සයිඩ්, ඇමෝනියා සහ තාපය පිට වේ. බලන්න පිට වෙනවලු මොනවද? කාබන් ඩයොක්සයිඩ් මෙන්න මේ ටික. හරි. දැන් ලිටරේ ඉන්න ශුද්ධ ජීවීන්ගේ ක්‍රියාකාරීත්වය හින්දා කාබන් ඩයොක්සයිඩ් පිට වෙනවලු. ඊට අමතරව ඇමෝනියා පිට වෙනවලු. සහ තාපය පිට වෙනවලු. සාමාන්‍යයෙන් මේ ලිටරේ පොඩ්ඩක් කාරලා මේක නිය අත දාලා බැලුවොත් එහෙම ඇතුළ හොඳටම රසනේ. හරි. ඊට පස්සේ මෙහෙම කියනවා. එම පිටවන තාපයේ හේතුවෙන් රෝග බෝ කරන ශුද්ධ ජීවීන් මර්ධනය වන අතර ලිටරය වියලිව තබයි. අන්න කාරණා. මේ පිටවන තාපයේ හින්දා හරි දැන් ගොඩක් වෙලාට ඔය රෝග හදන ශුද්ධ ජීවීන් එයාලා මේ තාපයට හරි සංවේදී.
හරි දැන් ඔය කොවිඩ් වෛරස් එක වුණත් හිතන්නකෝ. හරි මේක මෙතන වෛරස් නෑ. වෛරස් එක වුණත් තාපය හමුවේ හරි ඉක්මනට විනාශ වෙනවනේ. ඒ වගේ රෝගකාරක ශුද්ධ ජීන් ගොඩක් තාපය හමුවේ විනාශ වෙනවා. හරි. ඒතකොට මෙතන ඉන්නවනම් රෝගකාරක ජීවීන්. එයාලා මේ තාපය නිසා විනාශ වෙනවා. ඊට අමතරව ලිටරයේ වියලිවත් තියෙනවා. ඒ මේක රස්නේනේ. රයිට්. ලිටරයේ ශුද්ධ ජීවීන් මගින් විටමින් B නිෂ්පාදනයක්ද සිදු කරනවා කියලා කියනවා. හරි. ඒතකොට මේ ලිටරයට ගන්න දේවල් මේකට ගන්න දේවල් ගත්තොත් දැන් ගොඩක් වෙලාවට මේවා මේ දැන් බලන්නකො ගන්නේ 10 ගන්නවා කිව්වා ඊට පස්සේ පිදුරු එහෙම නැත්නම් යතු කුඩු වගේ දේවල් තමයි ගන්න. මේ ගන්න දේවල් ගොඩක් වෙලාවට ලාභදායී දෙයක් වෙන්න ඕන. දැන් 10 කියන ඒවා ගොඩක් ගණන් නැහැනේ. අනිත් එක අපිට මේ වටා පිටාවෙන් සුලභව හොයා ගන්න පුළුවන් වෙනවා. දැන් ලංකාවේ 10 පිදුරු වගේ දේවල් ඕන තරම් හොයා ගන්න පුළුවන්. හරි. සාල් නිෂ්පාදනයේ ආශ්‍රිතව ගන්න පුළුවන්. රයිට්. ඊළඟ මේක සත්තු කන්න නැති දෙයක් වෙනවා. හරි දැන් ලිටරේ දාලා තියලා ඉවරලා අද දාලා තියලා හෙට බලනකොට සතු මුන් ඔක්කොම ටික මේ කාලා. ඒතර සතුන්ට කන්න බැරි දෙයක් වෙන්න ඕනේ. අනිත් එක මේ සතුන්ට සුව පහසුව ඉන්න පුළුවන් තැනක් වෙන්න ඕනේ. ඒතර මේ 10 දැම්මම මේ 10 කොටේ සතු ඉන්න කැමති නැත්තම්. හරි ඒතර මුන් දඟලනවා, හරි එහෙම දුවනවා. ඒතර නිකන් අර සතුන්ට ඒක මේ කම්ෆර්ටබල් නෑ. එහෙම නෑ. මෙයාලට සුව පහසු විදිහට මේක ඉන්න පුළුවන් වෙන්න ඕනේ. එහෙම දෙයක් ගන්න ඕනේ. සතුන්ට විස වෙන්නත් බෑ මේවා. පැහැදිලිද? ඔන්න වගේ දේවල් මත ගන්න ලිටරේ වෙනස් වෙනවා. රයිට්. මෙහෙම කියලා තියෙනවා. අතුරුණු සඳහා යොදා ගන්න ද්‍රව්‍ය වල තියෙන්න ඕනේ ලක්ෂණ. හරි. ඔය කියපු ලක්ෂණ ටික තමයි මම ඔය දැන් මේ නෝට් එකේ තියෙන ටික තමයි මම දැන් ඔය කිව්වේ. රයිට්. බලන්නකෝ අතුරුණුවක් පාලනය කරන්නේ කොහොමද කියලා. අතුරුණුවක් පාලනය කරන්නේ කොහොමද? ඒක හරි වැදගත්. මෙන්න මෙහෙම කියනවා. සතුන් නිවාසයට ඇතුල් කිරීමට පෙර සෙන්ටිමීටර 15ක ඝනකමට සුදුසු අතුරුණුවක් දාන්න ඕන. සත්තු නිවාසයකට ඇතුල් කරන්න කලින් සෙන්ටිමීටර 15ක් විතර ඝනකමට මේ 10 තට්ටුවක් අතුරුන. අපි හිතමු 10 ගන්න කියලා. හරි. ඒතර මේ තියෙන්නේ මේ රූපේ තියෙන විදිහට මේ දැන් මේ තට්ටුවට 15ක්. ඒතර ඒක තමයි මේ අතුරුලා තියෙන්නේ. ඊට පස්සේ කියනවා සතුන් නිවසට දමා සති 3ක් පමණ ගත වීමේදී ඔවුන් පහුරු ගෑම නිසා මල පහ අතුරුණුව පුරා විසිරීමත් අතුරුණුව තුලට යාමත් සිද්ධ වෙයි. දැන් මේ කුකුල්ලු දන්නවනේ එයාලා ඉන්නකොට නිකන් ඉන්නේ නෑ පහුරු ගන්නවනේ. හරි. ඒතර පහුරු ගන්නකොට මෙයාලගේ මල ද්‍රව්‍ය හැමතැනම විසිරෙනවා සහ අතුරුණුව ඇතුළට යනවා. මේ නිසා නියමිත කාලාන්තරවල රේඛයක් භාවිතා කර අතුරුණුව මිශ්‍ර කළ යුතුයි. සාමාන්‍යයෙන් මේක රේඛ කරන්න ඕන. රේඛයක් පාවිච්චි කරලා මේක මිශ්‍ර කිරීමක් කරන්න ඕන. ඇදිල්නේ. ඊළඟට කියනවා අතුරුණුව මතු පිට ගොඩවල් ආකාරයට දිස්වන තැන් කැඩීමෙන් හා විටින් විට අවශ්‍ය පරිදි අලුතින් අතුරුණු මිශ්‍රණ එකතු කිරීමෙන් අතුරුණුවේ ගැඹුර සෙන්ටිමීටර් 30ක් වෙනකල් වැඩි කරන්න පුළුවන්. සමහර අවස්ථාවලදී මේ අතුරුණුවේ තියෙන එහෙම ඉසිච්ච තැන් අපි තියන්න දෙන්නේ නැහැ. මේක ලෙවල් වෙලා සමතලා විදිහට තියෙන්න ඕනේ. ඒකට එහෙම ඉසිච්ච තැන් තියෙනවා නම් හරි එහෙම ගැටිති වගේ තියෙනවා නම් ඒවා කඩන්න ඕනේ. කඩලා ඒවා සමතලා කරලා දාන්න ඕනේ. හරිද? ඊට පස්සේ ඕනේ නම් අලුතෙන් මිශ්‍රණය අතුරුණු අලුතෙන් 10 දානවනම් අලුතෙන් එකතු කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් අපි දැන් මේ සෙන්ටිමීටර් 15ක් ගණකවන්නේ. මේක සෙන්ටිමීටර් 30ක් විතර වගේ වෙනකල් උනාට කමක් නැහැ. ඒකට කාලෙන් කාලට මේ එකතු කරනකොට අතුරුණුව පිරෙනවනේ. ඒකට අඩියක් විතර වගේ වුණත් කමක් නැහැ කියලා කියන්නේ. රයිට්. ලැබුම් දඬු හා අනෙකුත් උපකරණ තැබීමේදී මල පහ එක තැන ගොඩ නොගැසෙන ආකාරයට තැබීමට වග බලා ගන්න ඕනේ. සමහර තැන් තියෙනවා මේ මල ද්‍රව්‍ය එක තැනකට ගොඩ ගැහෙන. හරි. දැන් රේඛ ගානකින් කරන්නේත් ඒක. රේඛයක් කරා මේ ඔක්කොම සමාකාර වෙන්න මිශ්‍ර කරනවා. මල ද්‍රව්‍ය එක තැනකට මිශ්‍ර වුණොත් මේ හරිය ඇමෝනියා සාන්ද්‍රණය වැඩි වෙන්න බලනවා. රයිට්. හරි. ඊළඟට අතුරුණුව තදවීම නිසා ඒ බැක්ටීරියා ක්‍රියාකාරීත්වයට බලපෑමක් ඇති කරනවා. එතන ඉන්නවනේ හිතකර බැක්ටීරියා. ඒකට යාළගේ ක්‍රියාකාරීත්වය අනිවාර්යෙන් ඕනේ. නැත්තම් මල ද්‍රව්‍ය වියෝජනය වෙන්නේ නැහැ. තාපය හදන්නේ. හරි. එතකොට අතුරුණුව ගොඩාක් තද වුණොත් දැන් අපි දන්නවනේ ඔක ටික කාලයක් යනකොට මේ කුකුලන්ගේ මල ද්‍රව්‍ය එකතු වෙනවා, වතුර එකතු වෙනවා, ඔය වගේ දේවල් හින්දා මේ අතුරුණුව තද වෙන්න ගන්නවා. ඒකට ඒකේ තියෙන අර සවිවර ගතිය නැති වෙනවා. ඒකට සවිවර ගතිය නැති වෙනවා කියලා කියන්නේ අනිවාර්යෙන් මොකද වෙන්නේ? ඉන්න බැක්ටීරියා ක්‍රියාකාරීත්වය අඩු වෙනවා. මොකද මේක තද වුණාම බැක්ටීරියා ක්‍රියාකාරීත්වය හරියට වෙන්නේ නැහැ නේ. එයාලට හොඳට ශ්වසනය කරන්න වාතනයක් වෙන්න ඕනේ. ඒ ක්‍රියාවලිය වෙන්නේ නැහැ. රයිට්. ඒතකොට දැන් මේකෙදි වෙන්න පුළුවන් ලොකුම ප්‍රශ්නයක් කියේ මොකද්ද? අතුරුණුව තෙත් වෙන එකනේ. මෙයාලා මේ ජල භාජන පෙරලා ගන්නවා. ඒතකොට අතුරුණුව තෙත් වෙනවා. හරි. ඒතකොට ඒක වළක්ව ගන්න උපක්‍රමයක් තියෙනවා. ඒක වළක්ව ගන්න දිය ගැසූ හුණු එකතු කරන්න පුළුවන්.
හරි ඒක තමයි විකල්ප වෙන කරන්න දෙයක් නැහැ. ඒතර මෙහෙම දෙයක් කියනවා. බලන්න. අතුරුණුව තෙත් වී ඇතනම් වර්ග මීටර 10කට කිලෝග්‍රෑම් 4ක් වනසේ දිය ගැසූ හුණු මිශ්‍ර කර යථා තත්ත්වයට පත් කරගන්න පුළුවන් කියලා කියනවා. පැහැදිලිද? හරි. ඒතර ඔන්න ඒකක් දැනගන්න. මේකට දැන් අතුරුණුව තෙත් වුණොත් ඒ ගැටලුව निराකරණය කරන්නේ කොහොමද කියන එක. සාමාන්‍යයෙන් දැන් මුල් කාලේ ගත්තොත් එහෙම නියමිත පරිදි අර අපි කියවනේ රේඛ කරන්න කියලා. ඒ රේඛ කරාම හොඳ තත්ත්වයෙන් අපිට අතුරුණුව තියාගෙන යන්න පුළුවන්. ඒ කියන්නේ අතුරුණුවක් එහෙම හොඳ තත්ත්වයේ තියෙනවා නම් ඒක හොඳට කැඩෙනවා. හරිද? හොඳට කැඩෙනවා. අර එහෙම ලොකු ගුලි හැදෙන්නේ. එහෙම නැත්නම් අර මේ 10ක් කුඩු එහෙම එකතු වෙලා ලොකු ගුලි වගේ හැදෙනවා. හරි? ඒ තත්ත්වේ නෑ. අලුතෙන් තියෙන අතුරුණුව. හරි? එතකොට අතුරුණුව පරණ වුණොත් අනිවාර්යෙන් ඒ අතුරුණුව අයින් කරන්න ඕන. ගොඩාක් කල් මේ අතුරුණුව තියාගන්න බෑ. පරණුනහම මේ අතුරුණුව අයින් කරලා ඉවරලා ඒ වෙනුවට අලුතෙන් අතුරුණුවක් එකතු කරන්න ඕනේ. එතකොට මේ අතුරුණුව කියන එක හොඳ පොහොරක්. කුකුල් පොහොරක් විදිහට ගන්න අපි කුකුල් පොහොර කියලා. රයිට්. බලන්න ඊළඟට දෙවෙනි එකට. ඊළඟ. එතකොට මේ ඝන ආස්තරණ ක්‍රමයනේ. දැන් අපි ඊළඟට දෙවෙනි ක්‍රමයට යනවා මේ තට්ටුවක් මත ඇති කිරීම කියන එක. හරි? තට්ටුවක්. එතකොට මේ සත්තු ඉන්නේ තට්ටුවක් මත. ඒ තට්ටුව කම්බි දැල් තට්ටුවක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ලී වලින් හදපු තට්ටුවක් වෙන්න පුළුවන්. දැන් ඝන ආස්තරණ ක්‍රමයේදී අපි කතා කරා නේද මේ ඝන ආස්තරණ ක්‍රමයේ තියෙන ගැටලුව. දැන් මේ අතුරුණුව නිතරම තෙත් වෙනවා. හරිද? එතකොට ඇමෝනියා හැදෙන ප්‍රමාණය වැඩි වෙන්න පුළුවන්. එතකොට හැම වෙලාවෙම හුණු ගහින්න බෑනේ ඔකට. එතකොට අනික් කාරණාව දැන් මේ වගේ මල ද්‍රව්‍යත් ඒකෙමයි එකතු වෙන්නේ. අතුරුණුවටමයි වැටෙන්නේ. විතර වුණත් අපිරිසුදුයි. දැන් මේ විදිහට අපි තට්ටුවක් මත ඇති කිරීම ගත්තාම මේ තට්ටුවේදී මෙන්න මෙහෙම දෙයක් වෙන්නේ. තට්ටුවක් මත ඇති කරනකොට ඇත්තටම මේක කම්බි දැල් තට්ටුවක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මං කිව්වේ ලී පටි වලින් හදපු තට්ටුවක් වෙන්න පුළුවන්. හරි. එතකොට මේ තට්ටුව මත තමයි මෙයාලා ඉන්නේ. හරි. මේ තට්ටුව මත තමයි මෙයාලා ඉන්නේ. මේ තට්ටුවට පහලින් මෙයාලගේ මල ද්‍රව්‍ය ඔක්කොම එකතු වෙනවා. පැහැදිලිද? මේකේ මල ද්‍රව්‍ය රැඳෙන්නේ නැහැ. අන්න ඒ වාසිය තියෙනවා. එතකොට ඕනනම් මෙතන පොඩ්ඩක් සමතලා කරන්න පුළුවන්. එහෙම නැත්නම් පොඩි වලක් වගේ හාරන්න පුළුවන්. හාරලා එතකොට මේකට තමයි මල ද්‍රව්‍ය එකතු වෙන්නේ. ඒවා අයින් කරන්න ඕනේ. මොකද අයින් කරේ නැත්නම් එහෙනම් මෙතනින් ඇමෝනියා හැදලා ඊට පස්සේ මේ ඇමෝනියා ටික උඩට ගිහලා මේක ඇතුළේ ඉන්න කුකුළු මැරෙන්න පුළුවන් ඊළඟ. හරි. ඒක ගන්න බිත්තර වුණත් පිරිසුදු තත්වයෙන් ගන්න පුළුවන්. එතකොට ජල භාජනය එහෙම ඇතුළේ තිබ්බා කියලා කිසි ප්‍රශ්නයක් නැහැ. ඇයි මෙතන තට්ටුවක් නෙමේ. මේ කම්බිදැල් හරි නැත්නම් ලීපටි හරිනේ තියෙන්නේ. මේකේ වතුර පෙරලා ගත්තත් වතුර ටික ඔක්කොම පහළට තමයි වැටෙන්නේ. මේකේ රැඳෙන්නේ නැහැ. ඒතර අන්නේ වාසි තියෙනවා. තට්ටුවක් මත ඇති කිරීම කියන එක. බලන්නකෝ. කම්බිදැල් තට්ටුවක් මත ඇති කිරීම. හරි. දෙවෙනි එක මෙහෙම කියන්නේ. තට්ටුවක් මත ඇති කිරීම. මේක ආකාර දෙකකට කරන්න පුළුවන්. එකක් ලීපටි තට්ටුවක් ඇති කිරීම, අනිත් එක කම්බිදැල් තට්ටුවක් මත ඇති කිරීම. එතකොට මේකේ කියනවා ඩීප්ලිටර් ක්‍රමයට වඩා සාර්ථක ක්‍රමයක් කියලා කියනවා. හැබැයි ලංකාවේ අපි කියවනේ තාම ජනප්‍රිය ක්‍රමය ඩීප්ලිටර්. එහෙම නැත්නම් අතුරුණුවක් මත ඇති කරන එක තමයි තාම ජනප්‍රිය වෙන්නේ. ඒකට හේතුව මොකද්ද? දැන් මේවට යන වියදම් වැඩි. කම්බිදැල් ගහ කූඩු හදන්න එපාය. අරගෙදි එහෙම නෑනේ. හරි. ලොකු ගොඩනැගිල්ලක් ගත්තා. ඒ ගොඩනැගිල්ලේ 10 ටිකක් දැම්ම ඒක උඩ ඇති කරා. ඒකින්ද මේ ලාභදායී හින්දා තමයි අර ක්‍රමයට යන්නේ. හැබැයි ඒ ක්‍රමයට වඩා මේ ක්‍රමය හොඳයි. හරි. ඝන ආස්තරණයක් මත ඇති කරනකොට වඩා දැන් ඝන ආස්තරණ ක්‍රමයට තමයි ඩීප්ලිටර් ක්‍රමය කියලා කියන්නේ. ඊට වඩා ඒකට වඩා මේ ක්‍රමය හොඳයි. රයිට්. හරි. එතකොට කියනවා තට්ටුවට යටින් වලක් කපා හෝ එහෙම නැත්නම් සමතලා බිමක් සකස් කරන්න ඕනේ කියලා කියනවා. බිම් මට්ටමේ ඉඳලා සාමාන්‍යයෙන් අඩි 2ක් විතර මේක උස තිබ්බනම් ඇති. සෙන්ටිමීටර් 60ක් විතර උස තිබ්බනම් ඇති. ඒතර කම්බිදැල් තට්ටුව මත ඇති කිරීම කියන එකෙත් ඒකෙත් ලොකු වෙනසක් නැහැ. ඉතින් අර ලීපටි තට්ටුව වෙනුවට කම්බිදැල් තට්ටුවක් ගන්න එක තමයි කරන්නේ. දැන් ඔය මම රූපේ දාලා තියෙන මේ ස්ලයිඩ් එකේ දාලා තියෙන මේකේ දාලා තියෙන ඔය කම්බිදැල් තට්ටුවක් මත ඇති කරන ආකාරය. හරි. රයිට්. මේකේ බලන්නකෝ වාසි ටික කියන්නේ මේකේ දීලා තියෙනවා මෙහෙම පිරිසිදු බිත්තර නිෂ්පාදනයක් ගන්න පුළුවන් කියලා කියනවා. සතුන්ගේ පැහැරුම් කියන්නේ සතුන්ගේ මල ද්‍රව්‍ය නැවත සතුන්ගේ ගෑවෙන්නේ නැහැ. හරිද? දැන් ඩීප්ලිටර් ක්‍රමයේදී එහෙම නැහැ. සතුන්ගේ මල ද්‍රව්‍ය ආපහු එයාලගේ ගෑවෙන. තේරුණාද? ඒකින්ද ගොඩක් වෙලාවට පණු රෝග වගේ දේවල් පැතිරෙන්න පුළුවන්. හැබැයි මෙයාලගේ මේ ක්‍රමයට එහෙම වෙන්නේ නැහැ. අනිත් එක හොඳ වාතාශ්‍රයක් ලැබෙනවා කියලා කියනවා. එතකොට රෝගී නිරෝගීව ඉන්න පුළුවන්. රෝගී වෙන්න තියෙන හැකියාව අඩුයි. ජල භාජනයක් හදිසියේ කාන්දු වීමක් වුණත් ගැටලුවක් නැහැ.
හරිද? ඔක්කොම වතුර ටික දැල හරහා පහළට වැටෙනවා. හරි. එතකොට අර කියපු කාරණාව මතක තියාගන්න ඕනේ. මෙතෙන්ට වැටෙන මල ද්‍රව්‍ය ටික අනිවාර්යෙන් අයින් කරන්න ඕනේ. නැත්තම් මේකෙන් ඇමෝනියා හැදිලා හරි ඒ ඇමෝනියා ටික යනවා මේක උඩට. හරි. එතකොට මේ දැල මතනේ ඉන්නේ. හරි මුන් ටික නේ ඇමෝනියා වලින් තැම්බිලා යන එක තමයි වෙන්නේ ඊළඟට. පැහැදිලිනේ? රයිට්. ඔන්න ඊළඟ ක්‍රමයට අපි යනවා. මොකද්ද? කැදලි ක්‍රමය. මම බලන්නකෝ. කැදලි ක්‍රමය මෙන්න. පේනවද? සත්තු කොහොමද ඉන්නේ? සත්තු ඉන්නේ කූඩු ඇතුලේ. මේ කූඩු ඇතුලේ තමයි ඉන්නේ. සත්තු ඉන්නේ කූඩු ඇතුලේ. රයිට්? ඒතකොට කැදලි ක්‍රමය ගත්තාම කැදලි ක්‍රමය තමයි උතන තියෙන හොඳම ක්‍රමය. හැබැයි ප්‍රශ්නේ කැදලි ක්‍රමයට අන වියදම් ගොඩක් වැඩි. හේතුව මේ හැම සතාටම කූඩුවක් ගහන්න. ගොඩක් වෙලාට එක කූඩුවක එක සතා ඉන්නේ. සමහරලාට කූඩුවක සත්තු දෙතුන් දෙනෙක් වුණත් ඉන්න පුළුවන්. එතකොට ඒ අනුවත් ඕක වෙනස් වෙනවා. එක කූඩුවක එක සතෙක් ඉන්නවනම් ඒක තනි කූඩු ක්‍රමය කියලා අපි කියනවා. එක කූඩුවක සතු දෙතුන් දෙනෙක් ඉන්නවා නම් අපි ඒකට කියනවා බහු කූඩු ක්‍රමය කියලා. ඒතර මේකේ තියෙන වාසිය මොකද්ද? මේකේ තියෙන වාසි තමයි දැන් සත්තු මෙන්න මේ විදිහට කූඩු වල ඉන්නේ. හරි. මේක එක කූඩුවක්. ඊට මේක තව කූඩුවක්. හරි. මේ විදිහට මෙහෙටත් තියෙනවා කූඩු. මේ ඕනේ තරම් කූඩු ගහන්න පුළුවන් මෙහෙ. හරිද? ඒතර මේව ඇතුලේ තමයි සත්තු ඉන්නේ. හරි. මේ ඇතුලේ තමයි සත්තු ඉන්නේ. දැන් මෙහෙම එකක් තියෙනවා. දැන් අර ඝනාස්තරණ ක්‍රමයට සත්තු හදනකොට සත්තුන්ට කෑම දැම්මහම සත්තු ඔක්කොම එනවා කෑම ටික කන්න. එල පොර කන. හරි. ඒතර වැඩියෙන් හයිය තියෙන එක ඌ අනිත් පෙරලගෙන ගිහලා කෑම කනවා. අර ඒතකොට ටිකක් දුබල එකෙක් හිටියොත් ඌට කන්න වෙන්නේ අර අනිත් උන් කාලා ඉතුරු වෙන ටික විතරයි. ඒතකොට හැමෝටම සමානව ආහාර හම්බ වෙන්නේ නැහැ. හැබැයි මේකෙදි එහෙම නැහැනේ. එක සතක එක කූඩුවක එක සතයි එහෙම නැත්නම් සතු දෙතුන් දෙනා ඉන්නේ. එතකොට හැමෝටම වගේ හොඳට ආහාර දෙන්න පුළුවන්. කන්න දෙන්න පුළුවන්. හරි. මොකද එක කූඩුවකට දාන කෑම අනිත් කූඩුව ඉන්න එකට කන්න බෑනේ. හරි. අනිත් එක බිත්තර පිරිසුදුව ගන්න පුළුවන්. ඒ වගේ මල ද්‍රව්‍ය තැවරීම අඩුයි. එතකොට මේ කූඩු හරහා මල ද්‍රව්‍ය අයින් වෙනවා. හරි. මෙහෙමත් මතක තියාගන්න. මේ කූඩු එක පිට එක ගහන්න පුළුවන් මෙහෙම. හරි. මේ එක පිට එක ගහන්න පුළුවන්. හරි. හැබැයි මෙහෙම එකක් තියෙනවා ඈ. මේ කූඩුවක යටින් පොඩි ට්‍රේ එකක් තියෙන්න ඕනේ. ඇයි ඒ? නැත්තම් මේ උඩම ඉන්න එකගේ මල ද්‍රව්‍ය මේ ඔක්කොම වැටෙන්නේ මේ යටම ඉන්න එකට. හරි. ඒතකොටයි මූගේ ගන්න දෙයක් නැහැනේ. හරි. ඒකින්ද මෙතනින් පොඩි ට්‍රේ එකක් තියන්න ඕනේ. එතකොට මේ ට්‍රේ එකට තමයි මෙයාලගේ මල ද්‍රව්‍ය වැටෙන්නේ. මෙතනින් ට්‍රේ එකක් තියන්න ඕනේ. ඒකට තමයි මේ මල ද්‍රව්‍ය වැටෙන්නේ. එතකොට මේ යටම ඉන්න කට්ටියට මේ ඒවයි හානියක් නැහැ. පැහැදිලිද? හරි. එතකොට මේක ගොඩක් කාර්යක්ෂම ක්‍රමයක්. මේක ගොඩක් සාර්ථක ක්‍රමයක්. නිෂ්පාදනයේ ගොඩක් වැඩි. ඒ වගේම වියදම් වැඩි. කූඩු හදන්න යන වියදම් වැඩි. ඒකින්ද ලංකාව වගේ රටවල මේක එච්චර ජනප්‍රිය නැහැ. හරි. ඒතකොට ඔයාලට මේ රූපේ පේනවා හොඳට මේ. කූඩු වල ඉන්නලා මේ එළියට ඔලුව දාගෙන ඉන්නේ. හරි. මේ රූපේ තියෙන මේ කැම දෙන අවස්ථාවක්, කැම ගන්න අවස්ථාවක්. ඒතකොට මේ කූඩු වල ඉන්නවා. දැන් මෙතන එක්කෙනා කනකොට මේ උන් ටික බලාගෙන හිටියන මුන්ට මේ කන්න බෑ. තේරුණාද? Tamanට කැම ටික එනකල් ඉන්න ඕනේ. මේ හැමෝම ඔලුව දා ඉන්නවා. මේ පහල තියෙන මේ කන්න දාලා හොඳට. හරි. ඒතකොට කූඩු වල තමයි ඉන්නේ. හරි. අනිත් එක මේ කුකුලන්ගේ තව එකක් තියෙනවනේ මේ ඇන කොටා ගැනීමේ ලක්ෂණ. මුන් එක එක කොටා ගන්නවා. ඇන කොටා ගන්නවා. හරි. ඉතින් කොටා ගත්තාම තව එකකට හානි වෙනවනේ. හරි. සමහරවිට මේ ඇස් වලට පව කොටනවා. ඇස් ගැලවෙන්න පව කොටනවා. හරිද? ඒතකොට දැන් මේකෙදි එහෙම කොටා ගැනීම කරන්න බෑ. කොටනවා නේද? කූඩුවට තමයි කොටන්නේ. ඒ අනිත් එකයි එහා පැත්තේනේ. හරි. ඒක කොටා ගන්න බෑ. දෙයක් තියෙනවා. බලන්න කැදලි ක්‍රමය යටතේ මෙහෙම කියනවා. මෙම ක්‍රමයේදී කම්බි දැල් වලින් හෝ ලී පටි වලින් සකස් කළ කැදලි තුල සතුන් නැති කරනවලු. කැදලි ආකාර දෙකක් තියෙනවා. මොනවද? එකක් තනි කූඩු ක්‍රමය. එතකොට එක් සතෙකුට එක කූඩුවයි තියෙන්නේ. අනිත් එක බහු කූඩු ක්‍රමය. එතකොට එක් කැදල්ලක සතු කීප දෙනෙක් ඉන්නවා. රයිට්? හරි. එතකොට මං කැදලි ක්‍රමයේදී එක මත එක තියලා මෙහෙම හදන්න පුළුවන්. උඩට උඩට ඕනේ තරම් ගහන්න පුළුවන්. එතකොට ඒකේ වාසිය මොකද්ද? දැන් මෙතන උනත් බලන්නකෝ. දැන් මෙතන තියෙනෙත් එහෙම එකක් තමයි. හරිද? මේ යට කූඩු සෙට් එකක්ම තියෙනවා මෙහෙම. හරි. ඊට පස්සේ මේ ටිකේ අවකාශයක් තියෙනවා. ඊට පස්සේ මේ ටිකේ ආපහු කූඩු පෙට්ටියක් තියෙනවා. උනා අපිට තව කූඩු ටිකක් ගහන්න පුළුවන් මේකේ උඩින්. හරි. එතකොට මෙතන බලන්න සිරස් අවකාශය මෙයාලා පාවිච්චි කරනවා. සිරස් අවකාශය. දැන් අපි අර ඝනාස්තන්න ක්‍රමයේ බැලුවා නම් ඒ කියන්නේ නිකන් බිම 10 දාලා හැදුවා නම් හරිද? ඒක උඩ ආයේ තව එකක් හදන්න පුළුවන්ද? එහෙම බෑනේ. හරි ඒ තියෙන වර්ගඵලයේ හදන ටික විතරයි. හැබැයි මෙතන එහෙම නෑ. මෙතන ඕනේ තරම් තට්ටු විදිහට ගහගෙන යන්න පුළුවන් උඩට. හරි දැන් මෙතන බලන්න. තට්ටු මේ 1 2 3 4ක් තියෙනවා. තට්ටු 4ක්. හරි.
හැබැයි අපි ඝනාස්තරණ ක්‍රමයට හැදුවනම් මේ යට තට්ටුව විතරයි අපිට හදන්න. නෑ උඩින් උඩින් ගහන්න බෑනේ. හරි. එතකොට ඉඩ ප්‍රයෝජනට ගන්න එක වඩා කාර්යක්ෂමයි. ඒ කියන්නේ සිරස් අවකාශයේ ප්‍රයෝජනට ගන්නවා. සිරස්. හරි. එතකොට මෙන්න මේකට අපි කියනවා බැටරි කේජ් සිස්ටම් එකක් කියලා. හරි. බැටරි ක්‍රමයක් කියලා කියනවා. බැටරි කේජ් සිස්ටම් එකක් මේ විදිහට මෙහෙම තට්ටු ගහගෙන යන්නේ. ඒ නමත් මතක තියාගන්න. හරි. මෙහෙම කියනවා. කැදලි ක්‍රමයේදී කැදලි එකක් මත එකක් තබා තට්ටු කීපයක් ලෙස සකස් කළ හැකි නිසා මෙයට බැටරි ක්‍රමය යන නමද භාවිතා කරනවා කියලා කියනවා. හරි. ඒතර විශාල සතුන් ගණනක් අඩු කම්කරු ශ්‍රමයකින් පාලනය කරන්න පුළුවන්. හරිද? රෝග බෝ වෙන එක අඩුයි. ඒ සත්තු පිරිසිදුයිනේ. හරි. එතකොට බිත්තර ලබා ගන්න පුළුවන් පිරිසිදුවට. සතුන් එනකොටා ගැනීමෙන් වෙන හානි අඩුයි. ආහාර කාර්යක්ෂමතාව වැඩි. ඒ හැම සතාටම හොඳට කන්න ඕන. හරි. කූඩු සෑදීමට විශේෂ නිපුණතාවයක් සහ නිපුණතාව කෙසේ වෙතත් විශාල වියදමක් යනවා. විශාල ප්‍රාග්ධනයක් අවශ්‍ය වෙන හින්දා හරිද මේක ලංකාවේ එච්චර ජනප්‍රිය නැහැ. හරි. නාගරික ප්‍රදේශවලට ගොඩාක් සුදුසුයි. ඒකක ක්ෂේත්‍රඵලයකින් සත්තු ගොඩාක් හදන්න පුළුවන්. දැන් හිතන්නකෝ මෙන්න මේ ඒකක ක්ෂේත්‍රඵලය. හරි. මෙන්න මේ ටික ගත්තොත් දැන් මේ ක්‍රමයේදී මෙතන 1 2 3ක් ඉන්නවා. සත්තු 3ක්. හරි. මෙතන හිතන්නකෝ. මෙන්න මේ පොඩි ක්ෂේත්‍රඵලය ගත්තොත් මෙතන 1 2 3 4ක්. සත්තු 4ක් දාන්න ඕන. හැබැයි අපි ඝනාස්තරණ ක්‍රමය හැදුවා නම් මේ යට ඉන්න සතා විතරයි අපිට තියාගන්න පුළුවන්. උඩට සත්තු ගහන්න බෑනේ ඝනාස්තරණ ක්‍රමවලදී. හරි. ඔන්න වගේ වාසි තියෙනවා. හරි. රයිට්. ඒතර ඊළඟට කියනවා මෙහෙම. ඒකේ අවසාන කොටස. කුකුලන් සඳහා නිවාස සැපයීමේ වැදගත්. ඇයි කුකුලන්ට නිවාස දෙන්න ඕන? එකක් මෙන්න මේක. අවැසි සුළං වැනි අහිතකර කාලගුණික තත්වයන්ගෙන් පීඩාවටපත් නොවි සුව පහසුව තබා ගැනීමට. ඉතින් අහිතකර කාලගුණික තත්ත්ව වලට කුකුල්ලු නිතරම නිරාවරණය වෙනවා නම් එයාලගේ නිෂ්පාදනය අඩු වෙනවා. බිත්තර දාන ප්‍රමාණය අඩු වෙනවා. රෝගී වෙනවා. හරි. ඒතකොට නිරෝගී නැත්නම් ඒ සතෙක්ගේ නිෂ්පාදනය අඩුයි. හරි. ඒතකොට ඒ අහිතකර කාලගුණික තත්ත්වයන්ගෙන් ආරක්ෂා කරගන්න පුළුවන්. හරි. ඊළඟට සොර සතුරු වැනි බාහිර උපද්‍රවයන්ගෙන් සත්තු ආරක්ෂා කරගන්න. කුකුල්ලු හොරකම් කරගෙන යන්න පුළුවන්. හරි. අද 10ක් ඉන්නවා හෙට බලනකොට නෑ 8යි ඉන්නේ. කුකුල්ලු දෙන්නේ හොරකම් කරන් කියලා. හරිද? ඒතකොට කුකුලා කූඩුවක් ඇතුළේ ඉන්නවනේ ඒක කරන්න අමාරුයි. නිවාසයක් සපයලා තිනවනේ ඒක කරන්න අමාරුයි. හරි. ආහාර සහ ජලය ක්‍රමවත් ඒතකොට අපිට සතා කූඩුවක ඉන්නම් එයාලට ඕනේ කරන පෝෂක අපිට දෙන්න පුළුවන්. ඊළඟට රෝග වලින් තොර රැලක් හා උසස් ගුණාත්මක බවින් යුත් නිෂ්පාදන ලබා ගැනීම. හරිද? රෝග වලින් තොර රැලක් සහ එතකොට රෝග අඩුයි කියලා කියන්නේ. දැන් නිවාස ඇතුළේ ඉන්නවනම් ඒ සතුන්ට රෝග අඩුයි. එතකොට ගුණාත්මක භාවය වැඩි. පැහැදිලිද? හරි. අන්න එහෙම සතු ටිකක් ලබා ගන්න නිවාස සපයන එක වැදගත් කියලා කියනවා. රයිට්. එතකොට පාලනේ ඔන්න අද තමයි ආරම්භ වුනේ. කුකුළු පාලනේ කොටස අද තමයි ආරම්භ වුනේ. එතකොට අපි කතා කරා කුකුළු වර්ග ඊට පස්සේ එයාලා සම්භවය අනුව සහ එයාලා පාවිච්චියට ගන්න එයාගේලාගේ කාර්ය අනුව අපි එයාලා වර්ගීකරණයක් කරා. ඊට පස්සේ අපි කිව්වා ලංකාවේ දැනට වඩා ප්‍රචලිත වෙනවා කියලා දෙමුහුම් ප්‍රභේද. හරි. දෙමුහුම් වර්ග මේ දෙමුහුම් දර්ශ. හරි. ඒතකොට මේ දෙමුහුම් දර්ශات ආකාර තුනක් තියෙනවා කිව්වා. දුමුරු පාට බිත්තර දාන ඒවයි සුදු පාට බිත්තර දාන ඒවා සහ සතු සහ බ්‍රොයිලර් කුකුළු. ඊට පස්සේ අපි කතා කරා කුකුළු ඇති කරන ක්‍රම ගැන. හරි. ක්‍රම තුනක් ගැන කතා කරා. එතකොට මේ ක්‍රමවලදී පාවිච්චි වෙන විශේෂ තත්ත්ව කතා කරා. ඒ වගේ වාසි අවාසි කතා කරා. හරි. එතකොට එතනින් 4 16 කියන කොටස ඉවර වෙනවා.